सुबह संध्या वक्त इतिंग अदत गम्मत इंटरनेशनल लीडरशिप काउंसिल का हर हाँ भी संबंध वाले इतामा सुविशेषी कहने के का इतामाई दें अभी व्यापार लोके गत्तो तभी खाओरु दान दे इतामाई ओनुम राठक सामूल लोके म फैवत म रंधा पाव थीं ने आर्थिक में वाशिंग हो सामाजिक वाशिंग में व्यापार लोक के तीन सारथ देख तुम्हें व्यापार लोक ही निकम डेवलप लाभ देख निभे एक रे नायक यो ही किया इधरी पहले आरंभ न में हम अभियोगे एक रे मून दीला में व्यापार लोक ही इस रहट गनियन गुड़ाक नायक ही इति ये वागे एक नायक के कथाकरण तो माय अप याद सूदानाम बलाइन ने अप इत्ते कादे इन्ने प्रधान विधायक निलदारी कुवन आचार्य किंग्सली बर्नार्ड डॉक्टर किंग्सली आई बिलीव यू कैन हियर मी Right. Yes. Good afternoon, Doctor. Oh. Yes. Good afternoon. Children and Mr. Sandhyawa, Vanakkam, Assalamualaikum. Itama Satruvenma, me avastham to mata aradhane kirima gana gammedda kandayamata mage avanka adrasthuti himi wenawa. Thank you, Doctor. Then api gammedda International Leadership Council ekin puwantharama utsaha karanne exemplary leaders la adarshamat nayakeyinda सार्थकाले करपु बैकग्राउंड एक लोकु सपोर्ट एक आपके नवा याम किसे कहने को दावस के सक्सेसफुल बनना डॉक्टर किंग्सली किया ने जैफना यूनिवर्सिटी एक हटांगा तकाले एक अटे एनरोल बच्च पालेबेमिनी स्टूडेंट्स लागिंग एक कहने का यू वर वन ऑफ द फर्स्ट स्टूडेंट्स हु वर एनरोल्ड इन द जैफना यूनिवर्सिटी एट द सर्फिस इनसेप्शन सो निकम निकम स्टूडेंट के निकुत नेवे एक यानी होंदटम उत्साह करला जीविते जायगा तक के निकता माय डॉक्टर किंग्स लिखे लिखे आने आप इट क्या अनुक मुखाद में उब तुम आगे लामा काले मुनवागे अभियोग वर्ड तो मुहून दूनने ये तक कम आप इट दानगान ना आसाई में जैफने यूनिवर्सिटी के एक्सपीरियंस का कुछ मत किया मुदाय बोल सुधी मामा क्या ना ऐतरम मामा नायकत्व किया ने क मुखाद किया ने क अध्यक्ष के मुलीम मागे पियानं की इतुमा ए देने टन है जीवन तुमका तरन है मागे दिमाग पियो देन नाम ये देन नाम पाठशाला गुरुरु राजे गुरुरुन करने काले इतना कोटा मागे नाता ये गुरु का मटा अमतरब गामे याम याम वैदवल्ट गक सहायोगी ढूँढना इतना कोटा मामा सामान्य पहले इगेन करने काले मागे पिया और तो गाने नावक में गामे ग्रामा संगठन समिति ये सभापति दूरे देरुआ ऐतरम ताता देख दारण दो आवश्यकता व्यतीत उन्हें तमुत देख समाज सेविया के लिए आगे ना और तो गाना के कला इतना कोटा हम गाके लावट ग्रामा संगठन समिति ये टे विनम बिल्ली ने कहते එතකොට ඒගොල්ලන්ගේ ව්‍යාපෘති ඒගොල්ලෝ කොහොමද plan කරන්නේ ඒව ඉදිරියට ගෙනියන්නේ කොහොමද කාටද වගකීම දෙන්නේ කියන එක ගැන මට හොඳ අවබෝධයක් ලැබුණා එක සිද්ධි කීපයක් මට මතකයි එකක් මම කියන්නම් ඒගොල්ලෝ හැම අවුරුද්දෙම අවුරුද්දට ලොකු බයිසිකල් රේස් එකක් කරනවා එතකොට අපේ ගමට කිට්ටුව තියෙන්නේ අවිස්සාවිල නගරේ නමුත් නගරේ කරන එකටත් වඩා හොඳ අවුරුදු උත්සවයක් මේ අපි මගේ ගමට කියන්නේ මාදොල කියලා ඒ ගමේ තාත්තලා කරා ඉතින් ඒකට කොහොමද මේ එක එක්කෙනා යොදවන්නේ එක එක්කෙනාගේ හැකියාවන් බලලා ඒකට තනතුරු ඒ තැන් වලට දාන්නේ කොහොමද ඒගොල්ලන්ගේ බලාපොරොත්තු වෙන්නේ කොහොමද කියන එක ඉතා පැහැදිලිව මට මතකයි අපේ තාත්තා ඒගොල්ලන්ට ඒ අවස්ථාවේදී සඳහන් කරනවා එතනින් තමයි මම ඉස්සෙල්ලාම නායකත්වයේ මොකද්ද කියන එක ගැන අදහසක් ලැබුවේ ඊට පස්සේ මම උසස් පෙළ හැදෑරුවා ඒ උසස් පෙළ විභාගයෙන් පස්සේ විශ්වවිද්‍යාලයට යන්න වරම් ලැබුණා
එක අවස්ථාවල්දී මම අවස්ථාවක් ලැබුණොත් කියන්නම් ඒවා මම විශ්වවිද්‍යාලයට මට යන්න වෙයිද නොවේද කියන තත්ත්වෙත් ඉති අවස්ථාවක් තියෙනවා මම ඒ ගැන පසුවට කියන්නම් ඊට අදාළ තැනදී නමුත් දැන් විශ්වවිද්‍යාලයට යන්න මායතුලුව 150කට 60කට වගේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් තෝරාගත්තා මොරටුව විශ්වවිද්‍යාලයේ ව්‍යවහාරික විද්‍යාව කියන ෆැකල්ටි එක ඒ මේන් ස්ට්‍රීම් එකට එතකොට ඉතින් අපි සතුටෙන් හිටියා අපිට මොරටුවට යන්න පුළුවන් අපිට වැඩි ඈතක් නැහැ කියලා අපි සියලු දෙනාම සතුටෙන් හිටියා නමුත් විශ්වවිද්‍යාල ප්‍රවේශයට ටික දවසක් තියෙද්දී අපිට ලියුමක් එනවා මොරටුව විශ්වවිද්‍යාලයේ මේ බැච් එක ඇතුල් කරන්න දැනට ඉඩ නැහැ තියෙන පාසුකම් මදි ඒ නිසා ඔබලාට එන අවුරුද්දේ තමයි මේකට ඇතුල් වෙන්න පුළුවන් කියලා. ඉතින් මේක අපිට ඒ වෙලාවේ ඒ කාලේ විශ්වවිද්‍යාලයට ඇතුල් වෙන එකට වැඩිය කල්යන් නැහැ දැන් වගේ මේක හිතාමත්ම නරක ආරංචියක් ඒකම ඒක අපිට අදාහ ගන්න බැරි ආරංචියක් වුණා. ඉතින් එතකොට ඊට පස්සේ අපි හොදිසි කරලා බලනකොට මගේ පාසල ඒ මම උසස් පෙළ කරේ ආනන්ද මහාවිද්‍යාලයේ අපේ පාසලේම අපේ යාළුවෝ 12 දෙනෙකුට මේ ඉරණම අත්දලා තිබුණා. ඉතින් අපි කරේ අපි දෙන්නේ 3 දෙනෙක් කතා වෙලා පත්තරේ ඒ කාලේ ඩේලි නිවුස් එකේ මොකද යාපනයේ ශිෂ්‍යොත් හිටියා. ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දැම්මා. මොරටුව විශ්වවිද්‍යාලයට තේරිච්ච මෙන්න මේ බැච් එකේ අය ඉන්නවා නම් දවසක් දාලා වෙලාවක් දාලා සෙනෙට් ඒ කාලේ කියන්නේ යුනිවර්සිටි ගාස් කමිෂන් එකට නෙමෙයි යුනිවර්සිටි සෙනෙට් කියලා. යුනිවර්සිටි සෙනෙට් එකට එන්න කියලා. ඊට පස්සේ ඒ දැන්වීමට ශිෂ්‍ය ශිෂ්‍යාවෝ සෑහෙන ගණන් සෙනෙට් හවුස් එකට ආවා. එතන ඉඳන් මම හිතන්නේ සෑහෙන සටනක් කියවට කමක් නැහැ සෑහෙන වෙහෙසක් දරලා ඒ වෙහෙසේ අවසාන ප්‍රතිඵලය වුණේ යාපනයේ විශ්වවිද්‍යාලයක් අපි පටන් ගන්නවා රජෙන් ඉතාලිමනින් ඔබලා කී දෙනෙක් යන්න කැමතිද? එතකොට මේ සටන මම ඉතා කිතියෙන් කියන්නේ මේකේ අවස්ථා ගොඩාක් තියෙනවා සෑහෙන කාලයක් අපි බලාපොරොත්තු වෙන හිටිය එක හම්බුන්නේ නැහැ ඒකම පාර්ලිමේන්තුවේ ඇතුළත් මේක ගැන හඬක් නගන්න අපේ දෙමෝපියන්ගේ ආධාරය ඇතුව යම් යම් දේශපාලනඥයන් හම්බෙලා ඒගොල්ලෝ ඒක කළා. ඉතින් අන්තිමටම ඒ එන්නේ එහෙම තමයි යාපනයේ විශ්වවිද්‍යාලයේ 1974 හිතා ගන්න පුළුවන් කොච්චර පරණද කියලා වයිදන් අස්සරිනාත් යන ඒගොල්ලෝ ඉච්චර ගාක්ම මේ පරණ එකක්. එතකොට 1974 නොවැම්බර් මාසේ ඔක්තෝබර් මාසේ අග දවසක තමයි යාපනයේ විශ්වවිද්‍යාලයේ උත්සවාකාරයෙන් එවකට හිටිය අගමැතිනිය උනේ සිටුමව බණ්ඩාරනායක මැතිනිය එතුමීගේ අතින්ම අපි කීප දෙනෙකුට රෙකෝඩ් බුක්ස් දුන්නා. ඇත්තට මේ සටන පටන් ගත්ත අයගෙන් වැඩි දෙනෙකුට තමයි මම හිතන්නේ කොළඹින් හොරගත්ත 10ක් විතර වගේ මමත් ඇතුළුව අපි ගිහිල්ලා එතුමීගේ අතින්මයි මේ අපේ රෙකෝඩ් බුක්ස් ගත්තේ. අන්න එතෙන්දි තමයි මම සෑහෙන්ද මේ කාර්යයට නායකත්වය යෙදෙව්වේ නායකත්වය අත්දැක්කේ මම පළවෙනි වතාවට මගේ ජීවිතේ මම හිතන්නේ එතනින් තමයි මොකද තාත්තගෙන් යම් කිසි ආභාෂයක් ලැබුවා නමුත් ඒක අත්දකින්න අවස්ථාවක් තිබුණ නැහැ අත්දැක්කේ මේ යාපනයේ විශ්වවිද්‍යාලයට යන්න ලෑස්ති වෙනකොට තමයි එතකොට අපිට පුංචි සතුටක් ඇති වුණා අපි හින්දා තමයි මේ යාපනයේ විශ්වවිද්‍යාලේ ඇරුණේ ඒකට ඉක්පන් වුණේ මේක නිසා කියන එක ලොකු විශාල සතුටක් ඇති වුණා ඊට පස්සේ දේවල් මම හිතන්නේ අපි කතාව යන ගමන් කරමු මොකද නැත්නම් එක දිගටම මේ කතාව කියාගෙන යන එකත් ඉරුමන් නැති වෙයි ඊට පස්සේ ගිහිල්ලා මොකද වුනේ කියන එක එතනත් නායකත්වයේ පිළිබඳ විශේෂ මම හිතන්නේ උදාහරණ නැතුව නායකත්වයේ නියම தত্ত্বය අවබෝධ කරගන්න හැකි කරුණු රාශියක් එතන තියෙනවා අපි මම හිතන්නේ ආශා අපි ඒ හැරෙට යමු අපි කතා කරගෙන යන්න ඔව් ડોક્ટર බර්නාඩ් මං කියන්නේ මේ දැන් කොච්චර කතා තියෙනවද කිව්වොත් හරිම ඉන්ට්‍රස්ටිං අහගින්න. නමුත් මට හිතෙච්ච දෙයක් තමයි අපිට අහගින්න ලේසුනහට ඇත්තට ඔයාට මූණ දෙද්දි කොච්චර බයක් හෝ ප්‍රශ්න ඇති වෙන්නේ නැද්ද කියලා. මට මෙහෙම දෙයක් හිතුණා ડોක්ටර් දැන් මේ කතාව කියගෙන යද්දිම
දැන් මේ වගේ අභියෝග වෙන එනවනේ දැන් ඕන කෙනෙක් යම් කෙනෙක් දැන් පටන් ගත්තාම දැන් ඔබතුමා පෙරලිකාර ඉතිහාසයක් තියෙන කෙනෙක් يعني යාපනයේ යුනිවර්සිටි එකක් පටන් ගන්න තරම් ලොකු හඬක් නගලා ඒක මත ලොකු වෙහෙසක් දරපු කෙනෙක් ඉතින් මේ වගේ දේවල් අපි පටන් ගනිද්දී අපි අභියෝගයක් දෙකක් ප්‍රශ්නයක් දෙකක් ඉස්සරහට එද්දී ගිව් අප් කරන්න හිතනවනේ මට හිතනවා මට මේක කරන්න බෑ දැන් මේ එක දිගට මේ ප්‍රශ්න පිට ඇවිල්ලා මේක තවදුරට කරගෙන යන්න බෑ නමුත් ඔබතුමා හැම හිතලා තිබ්බනම් ඔබතුමාගේ කණ්ඩායමත් එක්ක අද ඔහුම කියන්න කතාවක් ඉතුරු වෙන්නේ නැහැ මොකක්ද රහස උතුම් ඔව් මෙතන රහස තියෙන ඇත්තටම අපිට ඒ වගේ ඩිසපොයින්ට්මන්ට්ස් හරියට ආවා එකක් දෙකක් නෙමෙයි අන්තිමට අපි හිතුවා මේක අල්ලගන්න නිකන්ද වගේ තත්වෙත් එන අවස්ථාවට අපි තුලම පැන නැගුණා ඒ ප්‍රශ්න අපිම සාකච්ඡා කරා එතකොට අපිට තව වාසියක් වුණේ යාපනයේ ශිෂ්‍යෝ කීප දෙනෙක් අපිට මේකට ඒගොල්ලෝ කොච්චර කොළඹින් කොච්චර ඈත හිටියත් ඒවට ඇවිල්ලා ඒ අපිගේ සාකච්ඡා වලට ඇවිල්ලා නිතර මට මතකයි දැනටත් මට මතකයි ඒ කාලේ හිටි ඒ කාලේ තිබුණේ ලංකාවටම එක යුනිවර්සිටි එකයි යුනිවර්සිටි ඔෆ් ශ්‍රී ලංකා කැම්පසස් තමයි වෙනම තිබුණේ කොළඹෝ කැම්පස් ජෆ්නා කැම්පස් පස්සේ ආවේ එතකොට පේරාදෙණිය කැම්පස් ඒ වගේ කැම්පස් එතකොට ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලයේ හිටියේ උපකුලපති එක්කෙනා ඒ කාලේ එල් එච් සුමනදාස කියලා මහත්තෙක් හිටියේ ඉංජිනේරු මහත්මයෙක් එල් එච් සුමනදාස අපි හැම සුමානයකටම සැරයක් ගිහිල්ලා එයාගේ ඔෆිස් එකට කඩා වැටෙනවා ගිහිල්ලා එයාගෙන් අහනවා දැන් මොකද්ද කියලා තත්ත්වේ ඉතින් එයාට මේක කරදරයක් වෙන තත්ත්වෙටම ගියා අපි නිකන් නරක විදියට නෙමෙයි ඉතාම සාමකාමීව ඉතාම හික්මු සිසු වෘතක් විදියට අපි ගිහිල්ලා එයාගෙන් විතර මේක ගැන ඇහුවා. එතකොට ඒගොල්ලන්ට හිතුණා මේ ශිෂ්‍යයන්ට මෙහෙම ඉන්න දෙන එක වැරදි. ඒකින් අපි මේක කරන්න ඕනේ කියන්නේ. ඒ වගේම ගොඩාක් දේවල් එක්කව වෙලා තමයි ආවේ. නමුත් අපිට C3ක් තිබුණා. ඒ එකක් තමයි courage අනික එක commitment courage commitment ඒ දෙක ඉතාම වැදගත් දෙයක්. අනික එක අපිට වොමනාව තිබුණා මේක කොහොම හරි ඉදිරියට කරන්න ඕනේ කියන දැඩි ආත්ම ශක්තිය කොන්ෆිඩන්ස් එතකොට කොන්ෆිඩන්ස් කරේජ් ඇන්ඩ් කමිට්මන්ට් ඔය තුනම අපිට තිබුණා එක්කෙනෙක් වැඩෙන් හදනවා නම් අනික එක්කෙනා ආව උඩට ගත්තා කණ්ඩායම් හැංගීම ඉතාම තදබල විදිහට මේ ටීම් එක ඇතුළේ තිබුණා ඒ නිසා තමයි අපිට සාර්ථකත්වයක් ලබා ගන්න පුළුවන් වුණේ මොකද එතකොට මේ politicians ලගේ ඒ කාලේ හිටපු decision makers ලගේ policy makers ලගේ හැම එක්කෙනාගේම ඇස් ඇරුණා. එතකොට අපි හුඟක් වෙලාවට මට මතකයි මම ගිහිල්ලා පාර්ලිමේන්තුවේ අපි කීප දෙනෙක් ගිහිල්ලා පාර්ලිමේන්තුවේ සැසිය බලා ඉන්නවා. මොකද අපිට ඒ කාලේ දේශපාලනඥයෝ දෙන්නෙක් ඉතක් හිටුවෙන් අපිට උදව් කරා. එක්කෙනෙන් තමයි ඒ කාලේ හිටපු ඒ දෙන්නම තරුණ දේශපාලනඥයෝ මම හිතන්නේ නම කිව්වට ප්‍රශ්නයක් නැහැ. සරත් මුත්තිට්ටුවගම කියලා ඒ මහත්මයා. එයා දැනට ජීවත් වුණ අතර නැහැ. අනික එකනා තමයි වාසුදේව නානායක. ඔය දෙන්න අපිට පාර්ලිමේන්තුවේදී අපේ ප්‍රශ්න කතා කරනවා කියලා අපිට එන්න කියනවා. ඊට පස්සේ අපි ගිහිල්ලා බල්කනි ඉඳලා අහගෙන ඉන්නවා. සමහර දාට ඒ කිව්වට එහෙම කතා වෙන්නේ නැහැ. කතා වෙන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි කිස්ස අතිකාපහ වෙනවා. ඉතින් ඊට පස්සේ ආය ගමනක් කියන දවසකින්දී ආය යනවා. ඒ වගේ මේක අත්තරින්නෙම නැතුව අපි සෑහෙන කාලයක් මං හිතන්නේ 1974 ජනවාරි මාසෙ තමයි ජනවාරි පෙබරවාරි මාසවල තමයි මේක ඉස්සෙල්ලාම අපි සිලෙක්ට් වෙලා කියලා දුන්නේ ඊට පස්සේ ටිකක් මාස දෙකක් තුනකට පස්සේ තමයි මේක නැහැ කියලා දුන්නේ එදා ඉඳන් අපි එක එකන හම්බෙන්න යනවා විවිධ අය හම්බ වෙනවා සෙනෙට් හවුස් එකට යනවා ඒ විදිහට මේක ගිව් අප් කරන්නෙම නැතුව දිගටම කළා එතකොට මෙන්න මේ කරුණු තුනෙන් තමයි මම හිතන්නේ අපි ජයග්‍රහණය එතනට කරගන්න හැකියාව ලැබුණේ courage commitment and confidence අත්‍යවශ්‍යම වෙන C's තුනක් ජීවිතේ That's right. Three C's. Dr. Bernard, yes. three C's. Dr. Bernard, මං තව නොටිස් කරපු එක කාරණාවක් තමයි ඔබතුමා දැන් අපි විනාඩි 15 තිස්සේ කතා කරනවා. ඒ එකම තැනකවත් හැම තැනම වගේ මෙන්ෂන් කළේ කණ්ඩායම් group එක අපි කියන කාරණාව. කොහොම දැන් ඔය සටන කියලා කියමුකෝ ඔය සටන හෝ අ르ගලයේ අතරතුර කිසිම අවස්ථාවක හිතුන්නේ නැද්ද මට මේ ගමන තනියම යන්න පුළුවන් කියලා. ඇයි මේ කණ්ඩායමක් එක්ක යන්න පෙළඹුණේ මොකද්ද එතනට ඒ කියන්නේ අපි ගොඩක් විදියට බැලුවොත් අපේ ආත්මార్థකාමී ගතුගුණ තියෙනවා නැත්නම් මිනිස්සේ ආත්මార్థකාමී ගතුගුණ එන්න තියෙන ඉඩකඩ වැඩි හැබැයි
ඒව පැත්තක දාලා කණ්ඩායමක් හැටියට ඉස්සරහට යන්න ඕනි කියන එක තමයි අපි කවුරු අහලා තියෙන නිසා ඉගෙනගෙන තියෙන්නේ. දැන් ඔබතුමා අත්දැකීමෙන්ම ජීවිතෙම අත්දැකීමක් ලැබලා තියෙන ඔය කණ්ඩායමත් එක්ක ඉස්සරහට ගිය කාරණාව. ඉතින් එකම අවස්ථාවකත් හිතුන්නේ නැද්ද එක්ක ඔයා බොන්නේ නැහැ මම මේක තනියම කරන් යනවා කියලා. ඔව්. ඇත්තටම කියනවා නම් මට ඒක එහෙම හිතුනේම නැහැ. මොකද ඒකට හේතුව මම අර කලින් කිව්වා වගේ මම මුලදී කුඩා කාලේ ඉඳලා ආවාශය. එතකොට ඒ එතන ඒ ග්‍රාම සංගම සමිතියේ විවිධ උද්දල හිටියා. උගත්තා හිටියා, නුගත්තා හිටියා, ඒ වගේම රැකියා ගත්තොත් ඉහළ රැකියා කරන අය හිටියා, පහළ රැකියා කරන අය හිටියා. ඒ ඔක්කොම එකහො කරගෙන තමයි අපි තාත්තගේ ගමන ඒ කාලේ ගියේ. ඉතින් ඒක මට තදින් හිතට කා වැදුණා. ඇත්තටම අපි තියරි ගැන දැනගෙන හිටියේ නෑ ඒ කාලේ වෙනකොට. දැන් අපි දන්නවා තියරි. මොකද මේ ගෲප් ඩයිනමික්ස් වල තියෙන වටිනාකම මොකද්ද? ඒ වෙන් කරන්න පුළුවන් දේවල් මොනවද? අන්‍යෝෂල් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් කියලා ඒවා අපි දන්නවා. නමුත් ඒවා අපි දැනගෙන හිටියේ නෑ. ඒ නොදැන ඒකට ගියේ මම දැක්ක ආభాෂය තුලින් කියලා මට හිතෙන්නේ. නමුත් කිසිම අවස්ථාවක එහෙම මට යන්න ඕනේ කියන කතාවට මම ආවේ නෑ. මම හිතන්නේ එක එක් පුද්ගලයාගේ හිතීම දැකීම ඔය තුලින් තමයි ඒක වෙනස් වෙන්නේ. සමහර අයට හිතන්න පුළුවන් නෑ ඒගොල්ලෝ උන්නේ නෑ මට යන්න පුළුවන්. මට කවදාවත් ඒ හැඟීම ආවේ නෑ. ඊට පස්සෙත් පිච්ච සිද්ධි ටික මම වාට ඔයගොල්ලන්ට කියනකොට ඒක තේරෙයි. විශ්වවිද්‍යාලෙට ගිහිල්ලා විශ්වවිද්‍යාලය ඇතුලේ පිච්ච සිද්ධි ටික කියනකොට ඔයගොල්ලන්ට තවත් දුරට පැහැදිලි වෙයි. මට ඕනනම් ඒක දැන්ට යන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව ප්‍රශ්නයක් අපිට අහලා ඒ පැත්තට යන්නත් පුළුවන්. ඩොක්ටර් අපි මට ව්‍යාපාර ශිෂ්‍ය ගැන කතා කරන්න ඕනේ. නමුත් කව කරන්න ගොඩක් කාරණා තියෙනවා. පැයක් මදිද මන්ද? නමුත් අපිට මේ තියෙන කාලෙ මම අපි හිතුවොත් දැන් ඔය යුනිවර්සිටි ලයිෆ් එකට එන්ටර් වෙලා පස්සේ එක්සෙප්ෂනල් ෆයිට් එකක් දීලා ඉස්සරහට ආවේ. එතකොට දැන් අලුත් යුනිවර්සිටි එකක අලුත් ළමයින් පිරිසක් තමයි යුනිවර්සිටි එකට එන්ටර් වෙලා තින්නේ. එතකොට මොකද්ද තිබ්බ වාත? දැන් අපි දැන් අද මම කොලඹ යුනිවර්සිටි යනවා නම් මම දන්න ඒකේ කාලයක් තිස්ස අප ට්‍රෙඩිෂන්ස් මේ වගේ නම් මේ තැනට කියන්නේ මේ නම කියලා අපේ යම් කිසි අයිඩියා එකක් තියෙනවානේ. නමුත් ඩොක්ටර් බර්නඩ් ගේ එහෙම් පිටිම අලුත් තැනකට සහ යාපනයේ වගේ තැනකට ඒක නපුර තැනකට වෙනස් ආගම් රෙප්‍රසන්ට් කරන ස්ටුඩන්ට්ස් ලාත් එක්ක අපිට එක්ස්පීරියන්ස් එක ගැන පොඩ්ඩක්. හරි, ඒක ඉතාම වැදගත්. අනික එක මම කියන්න කැමතියි මේ දවස්වල අපේ කතාවක් තිබුණා. අපි දැන් කොළඹට වැඩිය ඉන්දියාවට ළඟයි කියලා. යාපනයේ ඉඳන්. දැන් එතකොට මේ ගැන කියනකොට මම විශේෂයෙන්ම මතක් කරන්න ඕන අපේ යාපනයේ ජීවත් වෙන ජනතාව ගැන. අපි ගිය පළවෙනි දවසේ ඉඳන් පළවෙනි දවසේම අපි ගිහිල්ලා කෝච්චියෙන් බහිනකොට අපිව පිළිගත්තේ යාපනයේ ජනතාව. කොයිතරම් අපිට එක එක ජාතිවාදී කලබල ප්‍රශ්න ඔළුවල මිනිස්සුන්ගේ තිබුණාට ඒ වගේ ප්‍රවණතාවයක් ඇතිකරන දේශපාලන ගියෝ උත්සාහ කරලා තිබුණාට යාපනයේ ජනතාව අපිව ඉතාමත් හරසරින් පිළිගත්තා. අපි ගිහිල්ලා යාපනයේ බහිනකොට අපි අලුත් රටකට යනවා වගේ අපිට දැනුණා. ඒකම තව එකක් මට කියන්න ඕනේ. මම ගෙදර අවිස්සාවේ ඉන්නකොට අපේ අම්මලා තාත්තලා එක්ක ද්‍රවිඩ අය, මුස්ලිම් අය ස්ටාෆ් වල හිටියා. ඒගොල්ලෝ එක්ක සුහද සම්බන්ධයක් තිබුණා. ඒ නිසා මට මේ යාපනයේ ගිහිල්ලා ද්‍රවිඩ ජනතාවත් එක්ක ඉන්න එක, එහෙම නැත්නම් මුස්ලිම් ජනතාවත් එක්ක ඉන්න එක මට කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ. නමුත් සමහර ශිෂ්‍යයන්ට ඒක අලුත් දෙයක් අත්දැකීමක් වෙන්න වුණා. නමුත් මේගොල්ලෝ අපිට කරපු සැලකිල්ල හැටියට ඒ කිසි දෙයක් අපිට මතක වුණේ නැහැ. ඇත්තම කියනවා නම් අපි විශ්වවිද්‍යාල යාපනයේ විශ්වවිද්‍යාලෙ ගිහිල්ලා එක දිගටම මාස 4ක් 5ක් එහෙ රැඳි හිටියා ගෙවල් වල ආවෙත් නැහැ. ඒ තරමට අපි අලුත් අත්දැකීමක් අලුත් හැඟීමක් ලැබුවා. ඉතින් සමහරවිට යාපනයේ ගිහිල්ලා බස්වල ගිහිල්ලා අපි විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ වගේ හැසිරෙනවා. ඒ කියන්නේ සින්දු කියනවා, බස්වල සද්ද කරනවා. ඒගොල්ලෝ කියන්නේ you are last students so you have your own way. ඒ වගේ සමහර අවස්ථාවලදී මට මතකයි හොස්පිටල්ස් වලට ගිහිල්ලා අපි පෝලිං වල ඉන්නවා. එතකොට අපේ සීනියර් සිටිසන්ස් ලා විශේෂයෙන් යාපනයේ ඉන්නේ කියනවා you all have to save time for your studies so you don't have to be in the queue. Please go ahead. ඒ වගේ අපිව පෝලිං වල තිබෙත් නැහැ. ඇත්තටම ළඟ ඉන්න ගෙවල් වල අපි මුලදී යාපනයේ විද්‍යාලයේ තියෙන කරේ නගර කියන ප්‍රදේශයේ තමයි අපි ඉස්සෙල්ලාම හිටියේ. මොකද සයන්ස් ෆැකල්ටි එක විතරයි ඒ කාලේ තිබුණේ. එතකොට හොස්ටල්ස් තිබුණේ ජැෆ්නා කැම්පස් එකේ, ජැෆ්නා කොලෙජ් එකේ. ජැෆ්නා කොලෙජ් එකෙන් හොස්ටල්ස් අරගෙන තමයි අපි ඇකඩමික් කරලා තිබුණේ. එතකොට පළවෙනි අවුරුද්දේ අපේ පළවෙනි බැච් එක විතරයි තිබුණේ සයන්ස් ස්ටුඩන්ට්ස්ලා.
ඒගොල්ලෝ කරේ මැත්ස් ඇන්ඩ් ස්ටැටිස්ටික්ස් ලංකාවේ විශ්වවිද්‍යාලවල පළවෙනි වතාවට මේ කම්බිනේෂන් එකක් පටන් ගත්තා. මොකද විශ්වවිද්‍යාල ඔතොරිටීස්ලා අපිට ඒකට විශේෂ සැලකිල්ලක් කරනවා කියලා තමයි ඒ කම්බිනේෂන් එක දුන්නේ. ලැබ්ස් අවශ්‍ය නැති සයන්ස් කරන්න. එතකොට අපිට ඒ කිසිම අපිට වදි පුංචිකමක් දැනුන්නේ නැහැ. අපිට අලුත් අත්දැකීම් ලැබුණා. පාන්දර 3ට ඉතර ගොවි මහත්තුරු කුඹරට ගිහිල්ලා කුවිතන් කරන්න පටන් ගත්තා. ඒකම සමාලන රෑ 7 8 වෙනකොටත් ආපහු ඒගොල්ලෝ ඉන්නවා. මොකද හේතුව සමාහලට ඒගොල්ලෝ දවල්ට කුඹරට යන්නේ නැහැ. මොකද අවුව සැරයි. එතකොට වතුරේ තියෙන දේවල් අලුත් අලුත් ගති පැවතුම් මෙහෙම නැත්තම් චාරිත්‍ර වාරිත්‍ර ඒ සියල්ලම අපිට අලුත් දෙයක් වුණා. ඒ නිසා අපිට කිසිම දැනුන්නේ නැහැ අපි ගෙදරින් පිට මෙච්චර දුරක ඉන්නව. එහෙම කියලා අපි ගෙවල් වල ආය සමාහලට කලබල වෙච්ච වෙලාවල් තිබුණා. නමුත් අපිට එහෙම කිසිම දෙයක් දැනුන්නේ නැහැ. ගියා ගියාම ඒ තාම නැහෙනේ කියලා. ඒ කියන්නේ හෝම් සික්වත් ඇති වෙන්න එහෙම අවස්ථාවක් වුණා. මොකද අපි සමාන මම හිතන්නේ අපි සමාන තරුණ වයසෙම හිටියා. අපිට යන්න ගොමනාම තිබුණා. මොකද ඒ වෙනකොටත් අපේ අනික් අපේ යාළුව විශ්වවිද්‍යාල වල ගිහිල්ලා වැඩ පටන් අරගෙනත් තිබුණා. අනික් එක ඔයත් අහුව තව ප්‍රශ්නයක් තමයි කොහොමද මේ අලුතෙන්ම ගිහිල්ලා මේක කරේ කියලා. ඇත්තටම අපි ගිහිල්ලා අපේ දෙවෙනි බැච් එකේ ඉඳ ඉස්සෙල්ලා පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් පේරාදෙණිය ශිෂ්‍ය සංගමයෙන් බස් 3-4කින් ශිෂ්‍යෝ ආවා අපේ විශ්වවිද්‍යාලේ. ආවේ නිකන් බොරුවට කට කතාවක් ගියා අපිව රැක් කරන්න එනවා. එතකොට අපි යන ගිහිල්ලා සෑහෙන කාලයක් ගිහිල්ලා. එතකොට ඒගොල්ලෝ අපිට ඇවිල්ලා කිව්වේ විශ්වවිද්‍යාලවල කරන දේවල් මේමයි. මේවා තමයි මේ කරන්න ඕනේ. ඒ වගේ අත්දැකීම් ටිකක් අපිට බෙදලා දුන්නා අලුත් බැච් එකේ ඉඳ ඉස්සෙල්ලා. යනේ සමහරලා ඒ කාලේ අපි කතා වුණේ අපිට රැග් කරන හැටි කියා දෙන්න ආවා කියලා. ආව කියලා. එහෙම එහෙම නරක විදිය කිසිම රැග් එකක් යාපනය විශ්වවිද්‍යාලය තුල තිබුණේම නැහැ. ඒ නිසා දැන් අපි ව්‍යාපාර ශාස්ත්‍රය ගැන කතා කරන්න ඕනේ හින්දා මම කෙටියෙන් යාපනය විශ්වවිද්‍යාලයේ අනික් ටික කියන්නම්. ඒකෙදී අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා විශ්වවිද්‍යාලය ඇතුලේ තියෙනවා ශිෂ්‍ය සංගම් තෝරා ගැනීමේ ඒවා elections. ඒ elections පටන් ගන්නකොට කොළඹ ළමයි හිටියේ 30 දෙනෙක් 30 දෙනෙක් පමණ. ඒ කියන්නේ 30 දෙනාම සිංහල ළමයි. ඒ 30 දෙනා විතරයි හිටිය අනික අය හිටියා 150ක් 160ක් ද්‍රවිඩ සහ මුස්ලිම් ශිෂ්‍ය. මුස්ලිම් ශිෂ්‍යෝස් වැඩි හිටියේ නැහැ, ටික දෙනා හිටියේ. එතකොට පළවෙනි අවස්ථාවේදී සයන්ස් ස්ටුඩන්ට් යුනියන් එක විතරයි තිබුණේ. ඒකට elections තිබුණා. ඉතින් අපිටත් වැඩි අවබෝධයක් නැහැ. ඡන්දේ ඉල්ලුවා සිංහල ඇත් ඉල්ලුවා තමිල් ඇත් ඉල්ලුවා. එතකොට ඡන්දෙදී තමිල් ඇය ඉතරයි තේරුනේ. මොකද වැඩි ඡන්ද ගන්න තමිල් ඇයට ගියා. right ඊට පස්සේ දෙවෙනි අවුරුද්ද වෙනකොට දැන් ඒ අවුරුද්ද ගෙවිලා ගියා. ඒ අවුරුද්දේ අපි එක එකනා සහභාගී වුණා. එක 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 ව්‍යාපෘති වලට එක එක අවස්ථා වලට. මොකද අලුත්ම යුනිවර්සිටි එකක් එකේ බිල්ඩින් හදන්න තිබුණා. අපිට ස්ටාෆ් එකට සහයෝගය දෙන්න තිබුණා. ඒ සියල්ලම කරලා ඊට පස්සේ දෙවෙනි අවුරුද්ද ඉලෙක්ෂන් වෙන්න ඉස්සෙල්ලා ද්‍රවිඩ ශිෂ්‍යයම ඒ සභාපතිත්වය ගත්ත අපේ යාළුවා ඒගොල්ලෝ යෝජනාවක් ගෙනාවා. එන අවුරුද්දේ අපි සභාපතිකමට කන්ටෙස්ට් කරන්නේ නැහැ. ඒක කිංග්ස්ලි බර්නට්ට දෙන්න ඕනේ කියලා. ඒතර මො ඒගොල්ලෝ මොන ක්‍රයිටීරියා මත ඒක තීරණය කරාද කියලා මම දන්නේ නැහැ. ඇත්ත වශයෙන්ම ඉතින් අපේ ක්‍රියාකාරීත්වය තුල තමයි ඒක කරන්නේ නැත්තේ. ඒක තමයි ඉතිහාසයේ ගොඩ නැගුවා කියන්නේ. ඒ කියන්නේ ශිෂ්‍ය සංගමේ විද්‍යා ශිෂ්‍ය සංගමේ සභාපතිවරයා වට මට මම පත් වුණා. ඊට පස්සේ අවුරුද්දේ දෙවෙනි බැච් එක ඇවිල්ලා ශිෂ්‍ය සංගම් දෙකක් ඇති වුණා. එකක් විද්‍යා ශිෂ්‍ය සංගමේ, අනික එක හියුමැනිටීස් ෆැකල්ටි එකේ ශිෂ්‍ය සංගමේ. එතකොට ශිෂ්‍ය සංගම් දෙකක්. එතකොට මෙතෙන්දී ඒ ශිෂ්‍ය සංගමෙන්ට තනතුරු වලට තෝරාගත්තා. ඊට පස්සේ ඒ බ්ලූ ශිෂ්‍ය සංගම් දෙකෙන්ම මහා ශිෂ්‍ය සංගමේ කියන එක හැදෙනවා. එතන සභාපති ධූරයට ද්‍රවිඩ ශිෂ්‍යයෙකුයි මමයි තරඟ කරන්න සිද්ධ වුණා. මොකද යුනියන්ස් දෙකක් ඉන්නේ. නමුත් එතනත් වැඩි හිටියේ අපේ ද්‍රවිඩ ශිෂ්‍යයෝ. එතනෙත් මට ඡන්දෙන් මාවපත් වුණා මහා ශිෂ්‍ය සංගමේ සභාපති විදියට. පළවෙනි වතරට ඒක ඒ කියන්නේ පළවෙනි වරට විද්‍යාලයේ අලුත්ම එකක්. මට මතකයි ඒ ඉලෙක්ෂන් එක ඉවරලා එළියට එනකොට ඒ කාලේ අපි කියන්නේ වයිස් චාන්සල කෙනා හිටියේ මං කලින් කිව්වා වගේ. ඒ කැම්පස් වල ඉන්නේ ප්‍රෙසිඩන්ට්ස්ලා. right. ඒ ප්‍රෙසිඩන්ට් කෙනෙක් හිටියා ඉතාමත්ම දුර දක්නා නුවණින් කටයුතු කරපු කෛලාසපති කියලා, මහාචාර්ය කෛලාසපති කියලා. එයා එළියට එන ගමන් කිව්වා you made the history කියලා මගේ පිටට තට්ටු කළා. මොකද ඒගොල්ලෝ කවුරුත් හිතුවේ නැහැ මේ වගේ තත්ත්වයක් එයි කියලා.
ඊට පස්සේ මම මෙතනින් මේක ඉවර කරන්න ගියා අපි කියන කින ටික මේ එතකොට ඊට පස්සේ මේ අවුරුදු දෙකක් යනකම් මට ඒ ශිෂ්‍ය සංඝ නායකත්වයෙන් අයින් වෙන්න ඉඩ දුන්නේ නැහැ. දිගින් දිගටම මේ ශිෂ්‍ය සංඝ නායකත්වය කරන්න ඒ දෙපැත්තෙම ශිෂ්‍යයන්ගේ පැත්තේ එක්කම විශ්වවිද්‍යාල බලධාරීන්ගේ පැත්තෙත් ඒගොල්ලෝ තියාගත්තා. මොකද හුඟක් වෙලාවට මට කියනවා ස්ට්‍රයික් එකක් කරනවා නම් ඔයා කැම්පස් එකේ නැත්තම් ස්ට්‍රයික් කරන්න බෑ කියලා. ඒ වගේ කියන තත්ත්වයට ආවා. ඒ දවස්වල කොළඹ අන්තර්විශ්වවිද්‍යාල ශිෂ්‍ය සංගමේ තිබුණා. අපේ ශිෂ්‍ය සංගමේ කිසිම දේශපාලන නැඹුරුවක් තිබුණේ නැහැ. අපි සාමාන්‍ය අපේ දෙපයින් හිටගෙන ඡන්ද ඉල්ලලා ඒ ඡන්ද වලින් දිනලා ආපු අය. ඒ නිසා දේශපාලන තිබුණේ නැහැ. ඒකට අන්තර්ශිෂ්‍ය බල මණ්ඩලයට ආවෙන් පස්සේ අපි අපේ අදහස් ඉතාම ඉහළින් ගණන් ගත්තා. මොකද අපි දේශපාලනයට සම්බන්ධ වෙලා නෙමෙයි කටයුතු කළේ. අපි කටයුතු කරේ රෂනල් විදියට. අපි යම් කිසි දෙයක් දිහා බලලා ඒක හොඳට අවබෝධ කරගෙන ඒ අනුව තමයි කටයුතු කළේ. ඒ නිසා අපිට සෑහෙන දුර ගමනක් යන්න සිද්ධ වුණා. ගියා විශ්වවිද්‍යාලයේ ඉතාමත් ඉහළ තත්ත්වයකට දියුණු වුණා. මම හිතන්නේ ඒක ඉතාමත්ම ආදර්ශමත් ශිෂ්‍ය සංගමයක් වුණා අවසානයේ. මම හිතන්නේ අපි ඇති කතා කරා නැත්තම් වැඩි වෙයි. මම හිතන්නේ කතා කරන්න තවත් ඕක ගැන අහන් ඉන්න හිතනවා. නමුත් අපි මම කලින් කිව්වා වගේ අපිට ලොකු ඒරියා එකක් තියෙනවා කව කරන්න. හැබැයි දැන් මේ මම චැට් එකේ මේ සයිඩ් එකෙන් මට පේනවා මේ මම එකගෙන ඒගොල්ලන්ට එක්ක හැමෝම කියන කාරණාවක් තමයි දැන් ඔබතුමා කියන්නේ දෙමාපියන්ගෙන් දෙයක් ඉගෙනගෙන ඒ දේ යම්කිසි ක්‍රියාවකට යොදලා ජීවිතේ පොඩි වයසෙම ජයගත්ත කෙනෙක්. පොඩි වයසෙම දැන් නායකත්ව තැනක් හම්බෙනවා කියන්නේ මේ නමට හම්බෙන පොසිෂන් එක නෙවෙයි. නමුත් මිනිස්සු අතර තියෙන රෙකග්නිෂන් එක, ඒ කියන්නේ ඒගොල්ලන් අපි මත කොච්චර යැපෙනවද කියන කාරණාව ડોක්ටර් බර්නඩ් පොඩි වයසෙම තේරුම් ගත්ත කෙනෙක්. කොච්චර ජීවිතය ඇතුල් කළා තිබ්බත් දැන් කතා කරද්දී ගරු සරුව හරිම හම්බල් විදිහට කතා කරන්නේ. කියන්නේ මම මේ මුකුත්ම කරලා නැති කෙනෙක් වගේ තමයි කතා කරන්නේ. හැබැයි අහන් ඉන්නකොට අපි තේරෙන කොච්චර දේවල් ජීවිතේ achieve කළාද කියලා. අපි යුනිවර්සිටි ලයිෆ් එකේ යංග කෝඔපරේටිව් වර්ල්ඩ් එකට දැන් ඉගෙනගෙන ජොබ් එකකට ගිහිල්ලා පටන් ගත්තාම අපි කලින් ජීවිතේ දැකපු නැති දේවල්, දැනුම් නැති දේවල් විවිධ අත්දැකීම් වලට මූණ දෙනවා. ඉතින් ඒ හැමදේම පාස් කරලා අද ඔබතුමා මෙතන හිටියත් තාම ඔය සාර ධර්ම හොඳ ගතිගුණ compromise වෙලා නැහැ නේද? කතා කරන විදිහම තේරෙනවා. කොහොමද ඕක maintain කරන්නේ මෙච්චර කාලයක්? මම හිතන්නේ ඔබතුමිය දුර පේනවා වගේ මට පේන්නේ. මම හිතන්නේ මේ ශාස්ත්‍ර කියන වගේ කතාවක් කරේ ඇත්තටම මම එකඟ වෙනවා. ඉතාලම යටහත් මහත්ව එකට එකඟ වෙනවා. මොකද මම ආයතන රාශියක ප්‍රධාන විධායක නිලධාරී තනතුරත් ඒකම ආයතන දෙකක රජයේ ආයතනයක සහ පුද්ගලික අංශයේ පබ්ලික් පෝරට් කම්පැනි එක සභාපති වෙලත් අවස්ථා දෙක ආයතන දෙක සභාපති වෙලත් ඉන්නලා දිනවා. චීෆ් එක්සිකියුටිව් ඔෆිසර් විදිහට ආයතන ගණනාවක කරලා තියෙනවා. නමුත් මේ හැම අවස්ථාවකදීම මම අගේ තිබුණේ ඕපන් ඩෝ පොලිසි කියන එක. ඒ කියන්නේ ආයතනයේ ඉන්න 15 පුද්ගලයාටත් CEO හම්බෙලා යම් කිසි දෙයක් තියෙනවා නම් කතා කරන්න පුළුවන්. නමුත් එහෙම කිව්වා කියලා ඒක හැම වෙලේම ඇවිල්ලා CEOට කතා කරලා එහෙම කිරීම නෙමෙයි. අපොයින්ට්මන්ට් එකක් අරගෙන වෙලාවක් අරගෙන ඇවිල්ලා ඒගොල්ලන්ගේ දේවල් කතා කිරීමට මම හැම අවස්ථාවෙම අවස්ථාව දුන්නා. ඉතින් මට මතකයි මම දෙවෙනි වරට මං හිතන්නේ CEO විදියට පත් වුණේ ඉතා විශාල පෝස්ලින් කම්පැනි එකක. ඒ පෝස්ලින් කම්පැනි එකේ මං හිතන්නේ ෆැක්ටරි එකේම හිටිය 1500ක් සේවක සේවිකා. එතකොට ඒ අවස්ථාව වෙනකොට මට ඉච්චර වයසක් තිබුණේ නැහැ. ඒ මං හිතන්නේ 90 ගණන් වල ඉච්චර වයසක් කිව්වේ ෆිගර් එක නෙමෙයි. මේ සාමාන්‍ය හිතනකොට CEO කෙනෙක් වුවම ටිකක් මැචුවර්ඩ් පැත්තට යන්න. ඉතින් මට ඉච්චරම මේකක් තිබුණේ නැහැ. එතෙන්දී මේ තව එකක් වුණා. ඒ පෝස්ලින් කම්පැනි එකේ මීට ඉස්සෙල්ලා ඉඳලා තියෙන CEOs ලා ඔක්කොම ඉන්ජිනියර්ස් ලා. ටෙක්නිකල් බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. මට තියෙන මැනේජ්මන්ට් ඇන්ඩ් මැත්ස් බෑග්ග්‍රවුන්ඩ් එකක් මට තියෙනවා. ඉතින් මාව තෝරාපත් කරගත්තාම පස්සේ මටත් පොඩි සැකයක් තිබුණා. මට මේක කරන්න කොහොමද පුළුවන් වෙන්නේ? පුළුවන් වෙයිද කියන සැකේ මට තිබුණා. එතකොට මාව පළවෙනිම දවසේ ඒ ආයතනයේ ගිය දවසේ මාව ෆැක්ටරි වඩේ එක ගියේ ෆැක්ටරි මැනේජර්.
ඒ ෆැක්ටරි මැනේජර් මගෙන් නිකන් ඇහුවා ටිකක් සිනිකල් විදිහට ඇහුවේ නිකන් උපහාසාත්මක විදිහට ඇහුවේ is this your first visit to a porcelain factory කියලා. ඉතින් මම කෙලින්ම හරි උත්තරේ දුන්නා නෑ කියලා. ඔව් කියලා. මේක පළවෙනි ඇත්තට මගේ පළවෙනි විසිට් එක ෆැක්ටරි එකට porcelain factory එක. මොකද ඉන්ටර්ව්ස් තිබුණේ කොළඹ හෝටල් එක. මේ මම ගිය පළවෙනි අවස්ථාව තමයි ඒක. නමුත් ඒ වෙනකොට porcelain මේ ෆැක්ටරියේ වැඩි ෂෙයාර්ස් තිබුණේ ජපාන් සමාගමට. ඒ ජපාන් සමාගමේ සභාපතිවරයා ලංකාවට ආවා මා වැඩ බාර ගන්න අරගෙන ටික දවසකට පස්සේ. එතුමා මට කිව්වා manage by walking කියලා. manage by objectives කියලා අපි අහලා තියෙනවනේ. දේවල් කීපයක් එහෙම තියෙනවා. නමුත් එයා කිව්වේ මට manage by walking කියලා. මට මේක පොඩ්ඩක් ප්‍රහේලිකාවක් වුණා මුලදී. මොකක්ද යාමට දුන්න මෙසේජ් එක? ඔයා පෞසිලෙන් ගැන දැන නැති වෙන්න ඇති දැන්. නමුත් ඔයා හැම වෙලෙම ෆැක්ටරි එකට යන්න තියෙන සෑම අවස්ථාවෙම ෆැක්ටරි එකට ගිහිල්ලා මිනිස්සුන්ට පෙන්වන්න you are there for them කියන එක. එතකොට මම ඒක ඉතාලි ඉහෙලින් බාරගත්තා. බාර අරගෙන මට තියෙන සෑම අවස්ථාවකම මම සමහරවිට කොළඹ ඇවිල්ලා ආපහු ෆැක්ටරි එකට යනකොට හවස 4:00 කාලේ විතර වෙනවා. මම ඒ 4:00 කාලේට ගියත් මගේ නිල ඇඳුමක් අපිට තිබුණා ෆැක්ටරි එකට යන්න ෆැක්ටරි ඩ්‍රෙස් එකක්. අපි ඒක ඇඳගෙන මම ඒක ඇඳගෙන අර පෑය භාගයයි තව තියෙන්නේ. නමුත් මේ පෑය භාගය තුලත් මම ෆැක්ටරියට යනවා. ඒ වගේ ගිහිල්ලා ඒකෙන් ඉගෙන ගත්තා. ඒගොල්ලන්ගේ කොහොමද වැඩ කරන්නේ? ඒගොල්ලන්ගේ ටෙක්නිකල් පැත්ත මොකද්ද? පුළුවන් හැම දෙයක්ම චීෆ් එක්සෙකියුටිව් කෙනෙකුට අවශ්‍ය දැයිමනුම මම එතනින් ලබා ගත්තා. එතකොට මම යනකොට සෑහෙන තකිතියක් තිබුණා. මේක මට කරන්න පුළුවන් වේද කියලා. නමුත් ගිහිල්ලා ඉතා සුළු කාලෙකින් ඒක නෑ කියන එක මට ඒත්තු ගියා. ඒකම ඒ අතරතුරම යම් යම් නිලධාරීන් අස්සලා ගියා. ඒ අවස්ථාවල් හැම එකටම මම බුණ දුන්නා. මොකද මම කිසිම නිලධාරියෙකුට කිව්වේ නෑ අස්සලා යන්න හදනකොට නෑ ඔයා ඉන්න මම තව පඩි ටික වැඩි කරලා දෙන්නම් කියලා. ඒක මගේ ප්‍රතිපත්තියක් නෙමෙයි සාමාන්‍යයෙන් එක්සිකියුටිව් කෙනෙක් විදිහට. ඒ නිසා ඒගොල්ලන්ට යන්න ආයතනයට යන්න දීලා අලුතින් එන අය බඳවාගෙන ඒ ආයතනයේ මම හිතන්නේ ඒ කාලේ ඉතාමත්ම ඉහළ තත්වයකට ආවා. ඒකෙම එකක් තමයි ක්‍රයිටීරියා එකක් ජපාන් සමාගම කියලා දුන්නා. උබලා මෙන්න මෙච්චර x number of profits ගත්තොත් අපි දෙනවා මාසයක බෝනස්. එහෙම නැත්නම් මාස දෙකක බෝනස්. ඒ වගේ ෆෝමියුලා එකක් දීලා තියෙනවා. හැම මාසෙම අග වෙනකොට කියනවා මේ මාසේ ටාගට් එක ඇචීව් කරාද නැද්ද කියලා. ඉතින් මම හිටපු අවුරුදු 3 මාර විතර කාලේ 4 කාලෙ 4ක් වගේ මම හිටියේ හැමදාම හැම ඒ අවුරුදු 4ෙම මාස 8 මාරක පමණ බෝනස් මේ සියලු දෙනාටම ලැබුණා but including myself. ඉතින් ඒ චැලෙන්ජ් එක ගත්තා. ඒ චැලෙන්ජ් එක කළා. ඒකෙන් ප්‍රතිඵල ලැබුණා. ડોક્ટર බර්නාඩ් අපි දැන් current situation එක ගැන කතා කළොත් දැන් මේ COVID-19 pandemic එකත් එක්ක ගොඩක්ම ප්‍රශ්න ඇති වෙච්ච සෙක්ටර් එකක් තමයි මේ business sector කියන්නේ. corporate world එක. අපි කවුරුත් බලාපොරොත්තු නැති විදියකට ගෙවල් වලට සීමා වෙන්න වුණා. ගෙවල් වලින් zoom එක එක තාක්ෂණ යොදවලා අපි අපේ සාමාන්‍ය වැඩ කටයුතු කරගෙන යන්න තරමට කියන අපි were compelled to that situation. අපි බලෙන් වගේ ඇදලා දාපු දෙයක් තමයි මුලින්ම COVID-19 pandemic එකත් එක්ක. ඉතින් COVID-19 pandemic එකකින් ડોක්ටර් ගොඩක් කට්ටියට ගොඩක් ප්‍රශ්න වලට මුහුණ දෙන්න වුණාම demotivate වෙනවා. මේ කොහොමද මම දැන් ඉස්සරහට කරන්නේ? මම මෙහෙම කරන්න plan කරන් හිටියා. මම රට යන්න plan කරන් හිටියා. මම රට ගිහින් ඉගෙන ගන්න plan කරන් හිටියා. නමුත් ඒ කිසිදයක් මට කරන්න පුළුවන් කමක් නැහැ කියන mentality එකක ඉන්න ගොඩක් කට්ටිය ඉන්නවා. මේ වගේ කට්ටියට ජීවිතේ මෙච්චර දේවල් වලට මුහුණ දෙන කෙනෙක් හැටියට මොකද්ද දෙන්න පුළුවන් පණිවිඩ? ඒගොල්ලන්ගේ motivation එක රඳා තියාගන්න සහ not to give up මොකද්ද දෙන්න පුළුවන් පණිවිඩ? Right. ඒක ඉතාම කාලෝචිත ප්‍රශ්නයක්. දැන් මම දකිනවා theoretical පැත්තෙන් මේක. අපි ලෝකේ වෙනස් වෙනවා. ලෝකේ වෙනස් වෙන ප්‍රධාන කරුණු තුනක් තියෙනවා. එකක් globalization එක, එකක් technical technological development එක, අනික එක deregulation. Globalization, technical and technology development and deregulation. ඔය deregulation කියන්නේ යම් කිසි චාන්ති අඩු වෙනවා regulations නැති වෙනවා ඒ වගේ දේවල්. ඒ ඒක වෙන්නේ technology දියුණු වෙන්න ඕන globalization නැති වෙන. ඉතින් ඔය realities තුන තමයි මේ ලෝකේ ඇත්තටම වෙනස් කරන්නේ. දිනෙන් දින වෙනස් කරන්නේ. අපි මීට
අපි විශ්වවිද්‍යාල යන කාලේ ෆොටෝකෝපි තිබුණ නැහැ. අඩුම ගාන ඊමේල් ගැන කතාවක් නැහැ. ඒව නැති තිබුණ නැහැ. අපි කාබන් කොලයක් තියලා තමයි ලිව්වේ. තව නෝට් එකක් කාඩ් හරි තව දෙන්න ඕනේ. එතකොට ඒ වගේ ලොකු වෙනසක් මේ ලෝකේ ඇවිල්ලා තියෙනවා. දැන් ඒක වෙනස් වීම ආපස්සට යන්නේ නැහැ. අපි කවදාවත් හිතපු නැති දේවල් දැන් අපි අපේ ඇස් ඉදිරියේ සිදුවෙමින් පවතිනවා. මෙඩිකල් සයන්ස් වල දියුණු රොබෝට් ආක්ෂණය මම හිතන්නේ ඔබතුමාලා ළඟදී කරා රොබෝට් ආක්ෂණය පිළිබඳ මෙවැනි ලීඩර්ෂිප් සෙමිනා එක. ඒ වගේ මේ දේවල් වෙනස් වෙනවා. දැන් මේ COVID-19 කියන්නේ මොකක්ද? Change, manage the change. Change management. මේ change එක අපි manage කරගන්න. අපේ වාසිය සඳහා. හැම වෙලෙම change එකෙන් challenge එකෙන් පස්සේ opportunity එකක්. Change එකෙන් challenge එකෙන් පස්සේ opportunity එකක් දෙනවා. අපි විශ්වවිද්‍යාල යනකොටත් ඒක වුණා. ඒකේ විදිහට වුණා. Change එකක්. Challenge එකක් අපිට ආවා. Opportunity එකක් කරගන්න. ඒ නිසා මේක අපි බලන්න ඕනේ change challenge එකක් විදිහටයි. ඒ නිසා කිසිම අවස්ථාවක අපි ආපස්සට යා යුතු නැහැ. අපිට මේ දේ කරන්න බැරි වුණා. මේක නිසා මේක සිද්ධ වුණ නැහැ. ඒක తాවකාලික නැවතීමක් පමණයි. දැන් අපි ගත්තොත් ඔබලා ගම්මැද්ද කර කර හිටියා. දැන් ඔයගොල්ලන්ට ගමට යන්න අර ඉස්සෙල්ල කී විදිහට අමාරුයි. දැන් ඔයගොල්ලෝ මේ සෙමිනා සීරීස් එක පටන් ගන්න. ඔයගොල්ලෝ නිකන් හිටියේ නැහැ. ඒ චැලෙන්ජ් එකට මුහුණ දුන්නා. ඒ නිසා we are human beings. එතකොට අපි ඔය පසු බැසීම experience කරනකොට සමහර වෙලාවට අපිට හිතෙනවා මේක කරන්න වැඩක් නැහැ, මේක කරන්න ඕනේ නැහැ කියලා. නමුත් අමතක කරන්න එපා මේ සියලු දේම తాවකාලිකයි. මේ ලෝකේ වෙනස් වීමකට පාත් වෙලා තියෙන්නේ. ඒ වෙනස් වීමෙන් පස්සේ අපිට නැවත ආලෝකයක් ලැබි. ඉස්සෙල්ලා අපි කර ඕන දෙයක් කරලා අපිට ඕන විදිහකට ඉන්න තිබුණා. අපි මාස් දැම්මේ නැහැ. අපි වෙන වෙන health regulations කරේ නැහැ. ඒකම බලන්න මේකෙන් වෙන හොඳ පැතිත් නැද්ද කියලා. අපි කවදාවත් හිතුවද සූම් තාක්ෂණය හරහා මෙවැනි දේවල් කරන්න පුළුවන් කියලා. අපි විශ්වවිද්‍යාලවල හිටියත් අපි එච්චර ඒ සූම් එච්චර ගණන් ගත්තේ නැහැ මුලදී. දැන් සෑහෙන ලෙක්චර්ස් ගණන් අපිට සූම් තාක්ෂණය හරහා කරන්න පුළුවන්. අපිට සෑහෙන saving එකක් තියෙනවා. එතකොට අපේ විදේශ විනිමය බේර ගන්න පුළුවන්. අපිට සූම් හරහා මොනවද කරන්න පුළුවන්? මේ platforms හරහා මොනවද කරන්න පුළුවන්? මොනවද කරන්න බැරි? ඒවා තෝරා බේරා ගන්න පුළුවන්. සමහර වෙලාවට අපි අනවශ්‍ය ගමන් යන්නේ ඉතින්. එයා පොලියුෂන් වැඩි කරන්නේ. ඒ හැමදේම අපි චැලෙන්ජ් එකක් විදිහට බාර ගන්න. ඒ චැලෙන්ජ් එකක් විදිහට බාර ගත්තොත් අපි හැම වෙලෙම ඔපචුනිටි එකක් ළඟ තමයි නවතින්නේ. ඒ නිසා කිසිම කෙනෙකුට කිසිම අවස්ථාවක අපි දන්නවා ඒක ඊටමත් දුක්ඛිතයි. මුගක් දෙනෙක් මරුමුඩපත් වුණා. නමුත් ඒක ලෝක ස්වභාවයයි. ලෝකේ වෙනස් වෙනවා. ඉතින් අපිට ඒකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඩොක්ටර් බර්නාඩ් අපිත් එක්ක අද සම්බන්ධ වෙලා ඉන්නවා හැම වයස් මට්ටමකින්ම කට්ටිය. නමුත් අපි තරුණ කට්ටියට ફોකස් කළොත් දැන් අපිට මේ يعني මට දැන් ලිස්ට් එකේ පේනවා එක එක වයස් වලින් කට්ටිය අපිත් එක්ක අද ජොයින් වෙලා ඉන්නවා. 500කට වැඩි පිරිසක් අපිත් එක්ක අද ඉන්නවා. අපි ફોකස් කළොත් ඉගෙනගෙන විශ්වවිද්‍යාල වරම් ලැබිලා ජොබ් මාකට් එකට එන්න වෙන කෙනෙක් හැමෝටම විශ්වවිද්‍යාල වරම් ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ සමහර කට්ටිය පර්සන් ප්‍රයිවට් හයර් ස්ටඩීස් කරලා ඉස්සරහට උත්සාහ කරනවා. තවත් සමහර කට්ටිය ස්ටේට් යුනිවර්සිටිස් වලට එන්රෝල් වෙලා යනවා. මේගොල්ලන් මේ ඉගෙනීම තෙක්ක ඉස්සරහට යද්දී ওই යුනිවර්සිටිස් වලින් এডুকেෂන් ඉන්ස්ටිටියුට්ස් වලින් පිටවලා ජොබ් මාකට් එකට එනකොට අපි ළඟ තියෙන්න ඕන ආම එක මොකක්ද? ඒ කියන්නේ මම ජොබ් මාකට් එකට එන්ට වෙනවා නම් මොන වගේ qualities ද මම මංගාව තියාගන්න ඕනේ සාර්ථකව මේ අභියෝගවලට මුහුණ දෙන්න. හරි. හරි. මම මට දෙන්න තියෙන ඉතාලම කෙටි උත්තර ටිකක් මට තියෙනවා මෙතන. එකක් තමයි you need to have the right attitude. ඒක ප්‍රධානයි. අපි ගත්තොත් මේ ව්‍යාපාර ශාස්ත්‍රයේ යම් කිසි කෙනෙක් තෝරා ගැනීමට එහෙම නැත්නම් hire කරන්න එක සිංගල් most important one criteria මොකද්ද කියලා ඇහුවොත් මම කියන්නේ attitude එක. මේ attitude එක හදා ගන්න. අපි දන්නවා මේ අපේ රටේ ප්‍රධාන ප්‍රශ්න වල මුල we don't have the right attitude.
එතකොට ඇටිටියුඩ් එක හැදෙන්නේ කොහොමද? We need to have right values. Values තියෙන්න ඕනේ. අපේ වටිනාකම් එහෙම නැත්නම් අපේ තවත් ඊට වැඩිය හොඳ සිංහල වචනයක් කියනවා නම් වටිනාකම් එහෙම නැත්නම් ගුණයන් ගුණයන් අපි තියෙන්න ඕනේ. මේ values වලින් තමයි අපේ attitudes හදාගන්න පුළුවන් වෙන්නේ. ඒක එක එක culture එකෙන් culture එකට වෙන වෙන්න පුළුවන්. නමුත් number 1 මම කියන්නේ attitude එක. Number 2 මම කියන්නේ how strong you are in your soft skills. මෘදු දක්ෂතා, කුසලතා, මෘදු කුසලතා. Soft skills. අපේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ගේ සහ අනිකුත් ආයතන වලින් එන අයගේ තියෙන ප්‍රධාන වැරදක් තමයි, ප්‍රධාන දුර්වලකමක් තමයි ඒගොල්ලන්ගේ soft skills නැහැ. ඒගොල්ලෝ තැනකට ගිහිල්ලා ෆේස් කරන්න බෑ. ඉන්ටර්වයුව එකක් හරියට ෆේස් කරන්න බෑ. ඒගොල්ලන්ට කොන්ෆිඩන්ස් එක නැහැ ගිහිල්ලා තැනකට කතා කරන්න. ටීම් එකක වැඩ කරන්න හැකියාව අමදි. නමුත් ඒගොල්ලෝ දැනුම තියෙනවා. පොතේ පතේ දැනුම තියෙනවා. ඒ නිසා පොතේ පතේ දැනුම අරන් තමයි ඕගොල්ලෝ එන්නේ. නමුත් මතක තියාගන්න ඔබලගේ soft skills නැත්තම් ඔබලා සාර්ථක වීම අමාරුයි. ඒ සාර්ථක වීමට තව තියෙන දෙයක් තමයි අපි හුඟක් වෙලාවට අපි පොඩි පන්ති වල ඉන්නකොට අපේ යාළුවෝ ගොඩක් අපිට ඉඳලා තියෙනවා. ඒ නිසා දැන් ඒ යාළුවෝ එක්ක අපි සංසන්දනය කරාම සමහර අවස්ථාවලදී ඊටාම පන්ති ඊටාම හොඳට වැඩ කරපු පළවෙනියා දෙවෙනියා වෙන කට්ටියයි ඊට පස්සෙන් එන අයයි මමත් වැඩි පළවෙනියා දෙවෙනියා වෙච්ච කෙනෙක් නෙමෙයි. ගත්තාම ඒ අර පළවෙනියා දෙවෙනියා වෙච්ච අයට වඩා ගාක් ඉස්සරහින් සමාජයේ දැන් ඉන්නවා අර ඊට වැඩි මීඩියෝක පර්ෆෝමන්ස් එකක් තිබිච්ච අය. මොකද ඒකට හේතුව අපි මුලදී හිතන්නේ ඉන්ටෙලිජන්ස් කෝෂන් කියන එක තමයි ප්‍රධාන දේ වෙන්නේ යම් කිසි පුද්ගලෙක් සක්සස් වෙන්නේ. නමුත් ඒක එහෙම නෙමෙයි. ඊට පසුව පැවැත්වූ පරීක්ෂණවලදී දැන් හොයාගෙන තියෙනවා ඕනෑම සාර්ථක නායකයෙක්ට ඉහළින් තියෙන්න ඕනේ ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන එක. ඉන්ටෙලිජන්ස් නෙමෙයි ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස්. EI කියලා අපි කියනවා. ඒක ටිකක් අලුත් කියලා දැරෙන්න පුළුවන්. නමුත් දැන් ඒක එච්චර අලුත් නෑ. ඒක සෑහෙන කාලයක් තුල ඒ ගැන පරීක්ෂණ පවත්ලා තියෙනවා. ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස්. භාව්‍ය ඉන්ටෙලිජන්ස් කියන එකට සිංහල වචනයක් කියනවා නම් නිපුණතාවය එහෙම නිපුණතාවයේ දැනුම ඔව් නැනවත්කම ඒ වගේ දෙයක් ඔව් ඒ වගේ දෙයක් ගන්න පුළුවන්. එතකොට මේ ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් ගැන මම පොඩ්ඩක් කියන්නම්. මොකද හැම දෙනාටම වැදගත් වෙයි ඒක. ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් කියන්නේ තමුන්ගේ ඉමෝෂන්ස් හරියට තමුන් අවබෝධ කරගන්න. වෙන එක විදිහකට කිව්වොත් තමා කවුද කියලා තමුන් අවබෝධ කරගන්න. තමාගේ හැකියාව මොනවද කියලා තමා අවබෝධ කරගන්න. තමාගේ හැඟුම් මොනවද කියලා තමා අවබෝධ කරගන්න. මොකටද මේකට හේතුව? තමා හරියට අවබෝධ කරගන්න. තමා අවබෝධ කරගත්තොත් you can bring in or you can be self discipline. Self discipline එක නැතුවෙන් තමයි මේ රටේ ලොක ගොඩක් ප්‍රශ්න තියෙන්නේ. Self discipline එක තියෙනවා නම් මේ ප්‍රශ්න වලින් දෙකෙන් පංගුවක් නැහැ ආද. ඒක එකක්. දෙවෙනි එක තමා හරියට තමා වඳුන ගැනීම සහ තමා අනික් අයගේ තියෙන emotions ගැන පැහැදිලිව අවබෝධයක් ලබා ගැනීම. ඒකෙන් මොකද කරන්නේ? We can relate to them effectively. ඒ කියන්නේ අනික් අයෙක් අපි සහසම්බන්ධතාවයක් ඇති කරගත්ත හැකි ඒගොල්ලන්ගේ අනික් අයගේ emotions මොනවද කියලා අපි හඳුනාගත්තා. ඉතාලම සරලව කියනවා නම් emotional intelligence කියන්නේ ඕකයි. එතකොට ලෝකේ ප්‍රධාන නායකයෝ ගත්තොත් ඔය බැරක් ඔබාමාලා වගේ ඒගොල්ලන්ගේ emotional intelligence එක බක් ඉහළ තිබුණා. මොකද බැරක් ඔබාමා කියන්නේ intelligent කියන quotes ඇතුලේ පුද්ගලෙක් නෙමෙයි. නමුත් එයාගේ emotional intelligence කියන එක ඉතාලම ඉහළ මට්ටමක තිබුණා. ගාක් වෙලාවට අපි කම්පයා කරනවා ඔය අයින්ස්ටයින් වගේ ප්‍රධාන විද්‍යාඥයෝ එක්ක. එතුමාට ඉන්ටෙලිජන්ස් කෝෂන් එක ගොඩාක් තිබුණා. නමුත් ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් එක එයාට හරියට තිබුණේ නැහැ. සමහර අවස්ථාවලදී තමුන්ගේ බවුල මැනේජ් කරගන්නත් එයාට හැකියාවක් ලැබුණේ නැහැ. I think that's a very good point. Emotional intelligence කියන එක අපි හැමතිස්සම අහන්න හම්බෙන දෙයක් නෙවෙයි. මම අත්දැකීමෙන් කියන නිසා I can relate to it so much. මොකද අපි අර ඉස්කෝලේ ලබන අත්දැකීම් හෝ ඉස්කෝලේ ලබන එක්ස්පීරියන්ස් එක වගේ නෙමෙයි කෝපරේට් වර්ල්ඩ් එකට ආපුවාම.
මල්වාගේ ඉස්කෝල වලින් පිට වෙලා කෝපරේට් වර්ල්ඩ් එකේ ඩෙඩ් එන්ඩ් එකට එකපාරට අතහැරපුවාම මේ සමහර ලාට කොහෙද මේ යන්නේ මොකද වෙන්නේ කියලා හිතන වෙලාවකට ඔව් ඒක නෙට්ටටම ඉවෝල්වින් සෙක්ටර් එක කෝපරේට් වර්ල්ඩ් එකෙන් හැමතිස්සම චේන්ජ් වෙන එක රයිට් ඉතින් ඊටම දෙක කාරණා තමයි තමන්ම හඳුනා ගන්න ඕනේ කියන කාරණා I understand where it's coming from but අපිත් එක්ක අද ජොයින් වෙලා ඉන්න කට්ට මම හිතන්නේ මේක ගොඩක් මොකද අපි ගොඩක් jobs වලට ඇවිල්ලා අනික් කට්ටත් එක්ක move වෙලා වැඩ කරද්දී අර insecurity ඇති වෙනානේ ඩොක්ටර් ඒ කියන්නේ මම හොඳ මදිද මට මේක කරන්න පුළුවන්ද දැන් මම මාව හොඳටම දැනන් හිටියා නම් සමහර විට මට එහෙම දැනෙන්නේ නැති වෙන්න පුළුවන් නමුත් අපි ගැන අවබෝධ කරගෙන ඉන්න level එක මදි නම් අනික් කට්ටියත් එක්ක සංසන්දනය කරන කර හැමතිස්සම මේ හිතන්න පුළුවන් මට මේක කරන්න පුළුවන්ද මම මේගොල්ලන් හා සමානවම හොඳට මේක කරන්න පුළුවන්ද කියන ඉතින් අපේ self එක අවබෝධ කරගන්නවා කියන එක importance එක ගැන අපිට පොඩ්ඩක් කතා කරමු ඔව් අපේ self එක අවබෝධ කරගන්න ක්‍රම කීපයක් තියෙනවා අපි business පැත්තෙන් කතා කරොත් අපිට individual personal SWOT analysis එකක් කරන්න පුළුවන් මොනවද අපේ strengths මොනවද අපේ weaknesses මොනවද අපිට තියෙන threats මොනවද අපිට තියෙන opportunities මොනවද කියලා අවබෝධ කරගත්තා ඒකම reflective thinking කියලා එකක් තියෙනවා යම් කිසි ප්‍රශ්නයකට අපි මුහුණ දුන්නාම ඒ ප්‍රශ්නෙන් අපි කොයිතරම් දුරට සාර්ථකව ඒ ප්‍රශ්නේ විසඳුවානේ අපි නැවත හිතා බලනවා ඇත්ත වශයෙන්ම reflective practices කියන එක මම මගේ business ජීවිතේදී ගොඩක් කරලා තියෙනවා ගොඩක් වෙලාවට මේ reflective practices මම දිනදා පාවිච්චි කරලා තියෙනවා යම් කිසි සිද්ධියක් උනේන් පස්සේ ඒ සිද්ධිය ගැන නැවත වරක් හිතා බලනවා මම ගත්ත තීරණේ හරියද මීට වඩා වෙනස් තීරණයක් මෙතන ගන්න තිබුණාද මොනවද තියෙන options ඔය සියලු දේම reflective practice එකක් විදිහට නිතර කළ යුතුයි අපි හිතමු මෙහෙම දෙයක් අපි යම් කිසි සිද්ධියක් වුණොත් ඒ සිද්ධියේ outcome එක 90%ක් විතර රඳාපවතින්නේ අපි ඒ සිද්ධියෙන් පස්සේ ගන්න පියවර නිසා 10%ක් විතරයි අර සිද්ධිය නිසා ගන්න හේතු වෙන්නේ ඒ outcome එක පොඩි උදාහරණයක් මම කියන්නම් කාටත් තේරෙන්න මම දන්නේ අපේ වෙලාව කොහොමද කියලා දැන් අපි හිතමු අපි උදේ වැඩට යන්න ලෑස්ති වෙන වෙලාවේ අපි ලෑස්ති වෙලා ඉවර නම් පස්සේ වැරදීමකින් අපේ දුවෙක් හරි පුතෙක් හරි අතෙන් අපේ ෂර්ට් එකේ මොන හරි ඉහිරෙනවා තේ ටිකක් හැලෙනවා එතකොට ගොඩක් වෙලාවට කරන්නේ නම් ඒ තේරුවෙක් කෙනාට බැනලා කෑ ගහලා ඊට පස්සේ ලෑස් වෙලා අපෝ යනවා සමහර ලාට ඒ දුවව හරි පුතාව හරි ඉස්කෝලේ බස්සන්න තියෙන්න ඇති එහෙම ගිහිල්ලා මේ සාමාන්‍යයෙන් ස්පීඩ් ලිමිට් බලන්නේ නැතුව ගිහිල්ලා පොලිසියට අහුවෙනවා ඊට පස්සේ ඔෆිස් එකට යනවා ऑफिस से करके हिलना गिये वेला है इंदा कि तुम मैं के यान्ने इससे ला किधर नौन महत्त्व एक याम किसी वाप प्रहार या क्या नीड दी ना मुंगा सिद्धि अनवाच्य सिद्धि क्रांसिया फिर इधर बात से ऑफिस से करके याम पासे को वेलेट बनाने आप हो किधर इन्ने को हम दिखे एक मंटे इन्दर है मुगदर कितने पुरी प्रश्न आती हैं ना वो ඒ බබාව ඉස්කෝලට දාන්න පුළුවන් වෙලාවට පොලිසියෙන් චාර්ජ් කරන්නෙත් නැහැ. වැඩෙත් ඒ එමම කරනවා. එකමදී ෂර්ට් එක හොදන්න වෙනවා ඊතන. නමුත් මෙතෙන්දී මොකද වුනේ? අර දෙවෙනි පළවෙනි සිද්ධියේදී ප්‍රශ්න ගොඩකට මැදි වුණා. මොකද අපි අර සිද්ධියෙන් පස්සේ ගත්ත ක්‍රියාමාර්ග නිසා. අපි හරියට ඒක ගැන හිතලා බලලා රිෆ්ලෙක්ටිව් ප්‍රැක්ටිසස් වගේ දෙයක් අපි යූස් කරා නම් ඒක ඒ සිද්ධිය ඒ විදිහට වෙන්නේ නැහැ. ඒ නිසා emotional intelligence reflective practices empathy කියන දේවල් ඉතාම වැදගත් වෙනවා මොකද අනික් අය අවබෝධ කරගන්න අපිට empathy කියන සිද්ධාන්තය වැදගත් වෙනවා මොකද empathy කියන එකෙන් තමයි අපි අනික් අයගේ සපත්තුවට බහැලා ඒගොල්ලෝ විඳින දුක එහෙම නැත්නම් ඒ විඳින ඒගොල්ලෝ විඳින සතුට ඒ සෙල්ලු දෙනම්ම අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ අපි SWOT analysis එකට මතක් කළොත් SWOT S for strengths ape plus points yes. w for weaknesses minus yes. points o for opportunities apita fitting external yes. environment ekin hambena avastha saha t yes. for threats tarjana ekkoma external api ekena den api
डॉक्टर मतकलेगला केरला फस खिदल बनान मगे स्वट मुदेला डॉक्टर आई बिलीव यू हैव कपल ऑफ स्लाइड्स यू वांट शो अपे अंतिम विनाडी दहे इन्ने गोल्डन सर्कल कॉन्सेप्ट අශ්‍රා මේ කීප දෙනෙක් අත දාලා තියෙනවා ප්‍රශ්න ඇතුව දන්නේ නැහැ අපි ඒගොල්ලන්ට උත්තර දෙමු ඉතයික් වෙනින් මේක ඉවර කරලා නේද right okay the golden circle කියන්නේ මෙහෙමයි අපි ආයතනයක් පැත්තක අරගෙන මම මේක explain කරන්නම් ඒක පහසු වෙනවා why how and what කියන ප්‍රශ්න තුනට අපි දෙන උත්තර අනුව තමයි අපේ ආයතනයක් සාර්ථකත්වයට පත් වෙන්නේ එහෙම නැත්නම් යම් කිසි පුද්ගලයෙකුට නායකත්වයේ සපයන්න පුළුවන් සාර්ථක විදිහට දැන් බලන්න ඕනෑම ආයතනයක් ගත්තාම වට් කියන දේ හැම ආයතනයක්ම ගන්න වට් කියන දේ ඒ කියන්නේ අපි හිතන්න සබන් හදන කර්මාන්තශාලාව එහෙම නැත්නම් යුනිෆෝම්ස් හදන කර්මාන්තශාලාව මොකක්ද අපි කරන්නේ කියන එක වට් කියන එක අපි දන්න එතකොට how කියන එක how කියන්නේ කොහොමද මේක කරන්නේ එතකොට ඒක අපි අපින් පිටරටින් ගේන රෙදි වලින් මහානවද එහෙම නැත්නම් අලුත් ඩිසයින්ස් වලට මහානවද එතකොට අපි කොහොමද ඒක කරන්නේ එතකොට මේ y කියන එක මොකක් ආයතන දන්නේ නැහැ මොකක් නිසාද අපි මේ බිස්නස් එක තියෙන්නේ අපි දන්නවා ප්‍රොෆිට් කියන එක ප්‍රොෆිට් කියන එක නෙමෙයි මෙතෙන්දි මේ අදහස් වෙන්නේ මොකක් නිසාද මේ අපේ ආයතනේ තියෙන්නේ ඒ නිසා මෙන්න මේ කරුණු තුන තමයි අවශ්‍ය වෙන්නේ යම්කිසි ආයතනයකට හෝ යම්කිසි පුද්ගලයෙකුට අනික් අයවට ඉන්ෆ්ලුවන්ස් කරන්න මේ හැකියාව. දැන් බලන්න මේ අපි හුඟක් වෙලාවට පටන් ගන්න හුඟක් ආයතන වට් කියන එකෙන්. දැන් බලන්න ටෙලිවිෂන්ස් ගන්න. ටෙලිවිෂන්ස් ගත්තොත් වට් කියන එක අපිට ඩිෆරෙන්ෂিয়েට් කරන්න බෑ එක ආයතනකින් තව ආයතනකට. බලනකොට අපි හිතමු Sony TV එකේ තියෙන ෆන්ක්ෂන්ස් ඔක්කොම තවත් National TV එකේ තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් Korean TV එක තියෙන්න පුළුවන්. එතකොට මේ වට් කියන එක කාටවත් පොදුයි. අපි කරන්නේ TV හදනවා. එහෙම නැත්නම් ඒ වගේ දෙයක් හදනවා. එතකොට මේක කොහොමද කරන්නේ කියන එක කොයි රටේද කරන්නේ මොන මොන quality control measures ද ගන්නේ ඒක කියන්න පුළුවන්. එතකොට y කියන එක ඒක ටිකක් අමාරු. මොකක් නිසාද අපි මේ අපේ ආයතනයේ පවත්වාගෙන යන්නේ? What's the purpose of the organization? Right? සාමාන්‍යයෙන් අපි කරන්නේ මේ පිළිවෙලයි. නමුත් साइमन सिनेक කියලා මහත්මෙක් විද්වතෙක් තමයි මේක මේ ගෝල්ඩන් සර්කල් කියන එක ඉන්ට්‍රොඩියුස් කරේ. එයා කියන්නේ එහෙම කරලා ඔයාට ඔයාගේ හොඳ හිත ලබා ගන්න බෑ ඔයාගේ කස්ටමර්ගෙන්. එහෙම නැත්නම් ඔයාට කස්ටමර් හරවා ගන්න බෑ. ඒ නිසා ඔබ පටන් ගත යුතු why කියන එක. Why කියන එකෙන් පටන් ගන්නගෙන එළියට එන්න how and what කියන එක. එතකොට ඕගොල්ලන්ගේ බාණ්ඩේ හරි සේවාව හරි කස්ටම මීට වැඩි ඉහළින් පිළිගන්නේ. දැන් මම ගන්නම් එක උදාහරණයක්. අපි ඔක්කොම වැඩි දෙනෙක් මෙතන තරුණයින් ඉඳලා තරුණ නැතුණත් හුඟක් දෙනෙක් අපි දන්නවා Apple කියන කම්පියුටර් සමාගම. Apple කම්පියුටර් සමාගම එකම මොබයිල් ෆෝන්ස් ඒගොල්ලෝ හදනවා දමසාර්ථක iPhones කියලා. දැන් ඒකේ බලන්න මොකද්ද මේ මේ what how and why වල යන්නේ මොකද්ද? අපි why වලින් පටන් ගත්තොත් ඒගොල්ලෝ කරන්නේ තියෙන ස්ටේටස් කෝ වලට එහෙම නැත්නම් තියෙන ටෙක්නොලොජි වලට චැලෙන්ජ් කරනවා. Apple computers වලින් පටන් ගන්නකොට ඊට අපුඩියට පටන් ගන්නකොට යෝධ computer සමාගම් තිබුණා IBM වල. ඒකට IBM වල කරන software packages මේවා දුවන්න බැරි නම් ඒ ආයතන වලට සමාගම් වලට ඉදිරියක් තිබුණ නැහැ. අනාගතයක් තිබුණ නැහැ. නමුත් Apple මොකද කරේ? They challenge the status quo. මොකද්ද දැනට සිදුවෙමින් තියෙන දෙයට චැලෙන්ජ් කරා. එතකොට ඒගොල්ලෝ කිව්වා අපි we are challenging this status quo කියන එක. ඒ නිසා ඒගොල්ලන්ට ලෝකේ විශේෂ තැනක් ලැබුණා ඒගොල්ලන්ගේ බාණ්ඩ අලෙවි කරගන්න. දැන් Apple computer එකක් තියෙන්නේ එහෙම නැත්නම් Apple iPhone එකක් තියෙන්නේ ඊටමත් ඉහළ මට්ටමේ customer requirement එකක් තියෙන
स्पेंडिंग कैपेसिटी का तीन कहने लगूंगा क्या एक कम स्पेशलाइज जॉब्स करना है एप्पल कंप्यूटर्स गाना इतना कोटा एक गोल्लो करे स्टेटस को एक चैलेंज करा एक गोल्लो कंप्यूटर सामान्य है दिया होते स्टाइल लेकर ना होते आसन है इतना कोटा वाट किया ने एक गोल्लो कंप्यूटर बिजनेस से कही दिया मोबाइल बिजनेस से कही दिया एक सामान्य अहम हुए ने जी दिया दम बलांड ए भी तेरे की वो हम ये आए थे ने क्या ना होते हिता ऐतिवेला इनिसा एक तुलिंग ए आए थे ने निष्पादन करने बांधार सेवा वाल हरी ගුණා ගැනීම එහෙම නැත්නම් අලෙව කිරීම මාකට් කිරීම හැකියාව තියෙනවා මම ඊළඟ එකට යන්නම් අශා මේක පොඩි එක්සයිස් එකක් ඕගොල්ලෝ ඔක්කොටම දෙන එක්සයිස් එකක් පොඩි පසල් එකක් මම හිතන්නේ කොලේගුයි පැන්සලකුයි හරි පෑනකුයි හරි තියෙනවා නම් ඕගොල්ලෝ ඒ ටික එක ගන්න මෙන්න මේ එක්සයිස් එක මට කරලා දෙන්න මම මිනිත්තු දෙකක් විතර දෙන්නම් දෙකෙන් කරන්න බැරි නම් ඔක් කරන්න බෑ මේක කරන්න තියෙන්නේ මේ ඩොට්ස් තුනක් හතරක් ඔයගලන්ට පේනවා මේ ඩොට්ස් හතර එකට යා කරන්න ස්ට්‍රේට් ලයින්ස් තුනකින් ස්ට්‍රේට් ලයින්ස් තුනකින් හැබැයි මේ ඩොට් හතරම හරහා යන්න ඕනේ ලයින් ඒකයි මේ කියන්නේ කනෙක්ට් ද ඩොට්ස් බයි ඩ්‍රොයින් 3 ස්ට්‍රේට් කන්ටිනියස් ලයින්ස් දැට් පාස් ත්‍රූ ඊච් ඔෆ් ද 4 ඩොට්ස් විතවුට් ලිෆ්ටින් ද පෙන් ෆ්‍රොම් ද පේපර් දැන් try කරන්න try කරලා මිනිත්තු දෙකක් අපි දෙමු අපි කියන එක නිසා මම මුකුත් නොකර ඉන්න හරි अबे अपने बिना रे देखा किधर काल लेती लाप बालू मुम्मे इधर एक करवा दिया नहीं इधर चट्टे का अपने चट्टे का लोग लगे बहुत हरी इधर पासे माँ पेन्ना नंग हरी उत्तरे ये तो कुछ अभी देना कहते हैं कि ये गुल्लो की देने हरी रे कला देने देखी ला ये गुल्ला नंबर तीन ने करने उल्लू ना वो तो मार्ट में इतने Yeah, doctor, just a small announcement to those who are with us. Api me Google form me ke link ke share kiye nama. Ek Google ante avash certificate ke laba ganna details hariyata nama hari spellings ek fill karala submit karanna. Ape den government team meking aimat ek share karai. Doctor, api me nama done kiyala. Yes. Okay. Shalika Yasas. Mata pennanawa hari uttare. Ekama mata man kemathi thaw uttara kīpayak balanda. Karuna kala mata pennanna thaw ayage uttara thiyenawa nan e uttara balanna man kemathi. Mata wediyenma awashya wenne meka hari uttare ganna beri wetcha ayata එකට හේතු උනේ මොකක්ද කියන එක අවබෝධ කරලා දීලා ඒ තුලින් යම් කිසි මෙසේජ් එකක් දෙන්න. රයිට්. අශ්‍රා අපි මොනවද කරන්නේ? දැන් අපි ක්ලෝස් කරමුද මේක? හරි උත්තර මම දැන් දාන්නද? අපි උත්තර පින්නල එක්ස්ප්ලනේෂන් එකට යන්නේ. මම හිතන්නේ අපිට එක හා සමාන උත්තර එන්න එක දෙකට. ආහ. මොන වගේ උත්තර මගේද ඔයාලට තේරෙන්නේ? Z N ආහ. ඒක වගේ ආන්සර් C Right, right. ये वाई वैडी इन्हें, right? माँ कालिंद देख तू करे. Greater than n. B. Right, right, right. माँ मतलब हरि उत्तरे पेन्ना नंग. मैं कहता हूँ हरि उत्तरे. देंगा भी बालम हूँ. हरि उत्तरे गांडे बैरुविच्चा ऐटर एक अट हेतु मुकाद्दिकीन. हरि उत्तरे गांडे बैरिया ऐटर एक अट वेच्चे हेतु मुकाद्दिकीन. මොකක්ද හේතුව ඕගොල්ලෝ ඉසඩ් අකුරක් වගේ එකක් ඇඳලා මේක උත්තරේ ගන්න හැදුවා නම් ඒක වැරදි උත්තරයක් මොකද ඒ ඉසඩ් අකුරෙන් මේ ඩොට්ස් හතර හරහාම ලයින්ස් යන්නේ නැහැ ඒකයි ඒකේ වැරද්ද එතකොට මේක රේඛා තුනක් පමණයි වෙන්න පුළුවන් ඒක හින්දා මේ හතරම එකට දික් කරන්නත් බැහැ දැන් මෙතෙන්දී ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ ඔළුවෙන්ම යම් කිසි restriction එකක් දාගන්න. මොකද්ද? මේ dots හතරේ මායිමෙන් එළියට යන්න බෑ කියන. මේ dots හතරේ මායිමෙන් එළියට යන්න බෑ කියන එක ඕගොල්ලොම restriction එකක් දාගන්න. ඒක ඒ restriction එක නැති අයට විතරයි මේක හදන්න පුළුවන්. මේකට අපි කියනවා මේ අලුත් දෙයක් ගැන හිතන එකට අපි කියනවා out of the box thinking. Out of the box thinking. Innovative thinking. එතකොට මම මට ඔයගලන්ට දෙන්න තියෙන විශේෂම තරුණ අයට දෙන්න තියෙන
मेसेज එක තමයි always be innovative, be think out of the box. එතකොට යම් කිසි ප්‍රශ්නයක් අපි ඇති වුණා නම් ඒ ප්‍රශ්නේ ඇති වෙන වෙලාවේ තිබිච්ච thinking level එකෙන්ම ඒ ප්‍රශ්නේ විසඳා ගන්න බෑ. ඊට වැඩිය higher level එකක් ඕන. ඊට වැඩිය higher level එකකින් අපි හිතන්න ඕනේ ඒ ප්‍රශ්නේ විසඳා ගන්න. ඒ නිසා always as and also as old people be innovative in your thinking and don't restrict yourself by your own self. Always compete with you, don't try to look at outside. Always develop yourself by competing within yourself. So these are the messages I want to leave with you, and I think we have completed time, Asha. If you are not too busy, we can take five more minutes and right. Then shall we ask if they have any questions? Yeah, we can. Questions? Can I share your screen instead? After screen share, then at right, perfect. After me, then news එකට අවශ්‍ය footage එක ගන්න අපි හැමෝටම මේ request කරනවා මේ ඒගොල්ලන්ගේ videos on කරලා තියාගන්න කියලා. එතකොට අපි කට්ටියට මෙහෙන් ඒක record කරගන්න පුළුවන්. Right. Questions එනවා නම් අපිට මු කරන්න දැන් මම හිතන්නේ ડોક્ટર බර්නඩ් ගී තාමත් ලිබර ටයිම් එක යූස් කළා අපි ඉගෙන ගත්ත අනිවාර්ය මම පර්සනලි ගොඩක් ඉගෙන ගත්තා ડોક્ટર ලාව යනවා තේරුමෙත් නැහැ thank you I want to harp on this one particular point අපිට questions එනකන් දැන් මේ මේකලංග දෙතුන් පාරක්ම mention කළා තිබ්බ ගත්තා මම think out of the box කියන එක एरिया के एलिएट යන්න හරිම රිලැක්ස්ඩ්. Right. I think මේ එතෙන්ට දැන් ඔක පොඩි motivation එකක්. හැමතිස්සම අලුත් දෙයක් කරන්න ඕනේ කියලා motivation. ඔව්. දැන් බලන්න ලෝකයේ තියෙන පිළිගත් සමාගම් කිප්. ඒ motivation එක ඒගොල්ලෝ research and development වලට සෑහෙන්න ඒගොල්ලන්ගේ employees ලා motivate කරනවා. මට මතකයි මම එක්තරා කාලෙක ජපානයේ හිටියා කාලයක්. ඒ කාලෙදි මට ජපාන් යාළුවෝ කිව්වා don't buy Sony products when you are in Tokyo. හරි සාමාන්‍යයෙන් ජපනිස් එක්කෙනෙක් ඒ කියන්නේ කාලයක් ගිහලා අඳුරගත්තා පස්සම කිව්වේ ජපනිස් එක්කෙනෙක් කවදාවත් කියන්නේ ඒගොල්ලන්ගේ ජාතියට එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ නිෂ්පාදනයක් ගන්න එපයි. හේතුව මොකක්ද? ඒගොල්ල එයා කිව්වේ හැම සුවානෙම Sony corporation එක අලුත් products කීපයක් test කරනවා. එතකොට test market එක තමයි Tokyo. එතකොට මේ ටෙස්ට් මාකට් එකට දාන ප්‍රොඩක්ට් එක අපි ගත්තොත් මේ හදිසියේ ඒක ෆේලිය එකක් වුණොත් අපරාධය අපේ සල්ලි ටික නැති වෙනවා විතරයි එකින් වෙන්නේ. එතකොට අන්න ඒකයි ඒකට හේතුව. ඒකින් ද හැම වෙලේම ගාක් විශාල නිෂ්පාදකයෝ ආයතන තමුන්ගේ එම්ප්ලොයිස් ලට අලුත් දේවල් කරන්න එන්කරේජ් කරනවා. රිසර්ච් කරන්න එන්කරේජ් කරනවා. They don't fear failure. ෆේල් වුණාට ඒගොල්ලෝ කියන්නේ නැහැ ඔයගොල්ලෝ ඔයා මේක හරියට කරේ නැහැ. ඒකින් ද ඔයා දැන් අස්වැලා යන්න කියලා. එහෙම කියන જાතියක් නැහැ. ඒ නිසා ලෝකේ ජීවුන වෙන්නේ. එහෙම නැත්නම් ලෝකේ අලුත් දේවල් දකින්න මේ හැම වෙලෙම ඉනෝවේටිව් තින්කර්ස්ලා ඉඳයි. ඉනෝවේෂන් නැත්නම් රයිට් බ්‍රදර්ස්ලා අපිට ප්ලේන් එක හදලා දෙන්නේ නැති වෙන්නේ. එහෙම නැත්නම් වෙනත් කෙනෙක් වෙනත් නිෂ්පාදනයක් නොකර ඉන්නේ. ඒ නිසා ඉනෝවේෂන් is a must. We need to do that and we need to take we have to be courageous to do that. We have a couple of people who have raised their hands. Yes. Malika De Silva raise hand option එක select කරලා තිනවා. We believe ප්‍රශ්නයක් ඇති කියලා. Manilka අපිට එක්ක ඉන්නවද? Aram Faiz. Aram are you with us? Aram question එක තිනවද Dr. forward කරන්න ඕනේ I think Faiz ඉන්නා වගේ yes good evening sir good evening sir I want to know how about the time management
Right, very good question. In fact, I could mention, when it comes to time management, there are some principles, right? Now, you have so many things to do within a very short period of time. So therefore, yes, you have to prioritize what you have to do, number one. Number two, you should know how to say no politely. For example, now we go to a mechanic and you give the car, asking him to conduct the repair in 1 day or 2 days and give the car back. That mechanic in Sri Lankan context will very surely knows that he can't do that. But he says, "Haan, hari mahatya, mama karala denna wedi." එතකොට බෑ කියන්න දැනගන්න ඕනේ. බැරි නම් බෑ කියන්න දැනගන්න ඕනේ. ප්‍රයෝරිටයිස් කරන්න ඕනේ. And you have a prime time. Best prime time for you. Some students get up very early and do their studies. Some students wait till midnight to do the studies. ඒක තමයි best prime time කියන්නේ. ඒක යුටිලයිස් කරන්න පුළුවන් තරම්. ඔයාගේ හොඳම වෙලාව උදේ පාන්දර නම් උදේ පාන්දරේ වැටි කරගන්න. එතකොට ඔයාගේ ප්‍රොඩක්ටිවිටි එක වැඩි. ඒකම ඔයාගේ ගක් රැ වෙලා නම් ඒකේ විදිහට කරන්න. එතකොට එක එක කෙනාට ඒක වෙනස් වෙනවා. ඒකම හැම වෙලෙම මතක තියාගන්න කරන රුටීන් වැඩ ඇතුළත යම් කිසි තවත් දෙයක නියැලෙ වෙන්න පුළුවන්ද කියලා බලන්න. සමහරවිට බස් එකකට ගිහිල්ලා බස් එකට වේටින් ටයිම් එකේ අපිට යූස් කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට ලංකාවේ නම් ඒක කරන්න අමාරුයි. ඒ වගේ ස්ට්‍රැටජිස් හොයාගන්න වෙලාව වැඩියෙන් මේවා කරන්න. අනික එක යම් කිසි දෙයක් කරනකොට පිළිවෙලක් ඇතුව කරොත් එතකොට අපිට යම් කිසි දෙයක් හොයාගන්න පහසුවෙන් කරන්න පුළුවන්. මම හිතන්නේ ජපනිස් ලගේ සක්සස් එක වෙන්නේ 5S කියන housekeeping system එක තුලයි. ඒගොල්ලෝ ඒ housekeeping system එක හරියට කරලා අනික වැඩ හැම එකක්ම ඒ efficiency එක වැඩි කරනවා. සර් මට ප්‍රශ්නයක් අහන්න පුළුවන්ද? කියන්න. ඔව් සර් දැන් අපි තරුණ තරුණියෝ වශයෙන් අපි හැම වෙලේම කිව්වා වගේ අපි පාසල් ජීවිතය ගත කරලා ඊට පස්සේ අපි එනවා ප්‍රායෝගික ලෝකෙකට. මේ ප්‍රායෝගික ලෝකෙකට ආවට පස්සේ යම් යම් සිදුවීම් එක්ක අපි ගොඩක් මානසිකව වැටෙනවා. කොහොමද සර්ගේ ජීවිතෙත් එක්ක ලැබපු අත්දැකීම් එක්ක යම් කිසි ආකාරයකට මානසිකව වැටුණට පස්සේ කොහොමද ඒක අමතක කරලා අපි ඒක නැවතත් අපි මේ මානසිකත්වයේ ගොඩනගාගෙන අපි ජීවිතේ ඉස්සරහටම යන්නේ කියන එක මට දැනගන්න පුළුවන්ද? ඔව් පුළුවන්. ඔයාගේ ප්‍රශ්නේ නිවැරදි ප්‍රශ්නයක්. ඌ වගේ දේවල් හුඟක් වෙලාවට වෙන්න පුළුවන්. එකක් තමයි ඔබලා ආශ්‍රයගෙන අපි හිතමු යම් කිසි ආයතනයක වැඩ බාර ගත්තා. ඒක කරන්න ගියාම හරි අමාරුවක් වටුණා. එතකොට වා ඩිසපොයින්ට් වෙනවා. අපි ඒ විදිහේ සිනාරියෝ එකක් ගැන හිතලා ගත්තොත් බලන්න ඔයාට කතා කරන්න ඒ ආයතනයේ එක්කෙනෙක්වත් ඉන්නවද? අඩුම ගානේ එක්කෙනෙක් හිටියොත් ඇති. හරියට කතා කරලා ඔයාගේ ප්‍රශ්නේ ෂෙයා කරගන්න යයි. එහෙම නැත්නම් ඔයා ගෙදරට ඇවිල්ලා ඔයාගේ ප්‍රශ්නේ ෂෙයා කරගන්න. එතකොට ඒගොල්ලන්ගේ යම් කිසි උපදේශක් ලැබෙනවා. ඒ උපදේශ 100%ක් ඒ විදිහටම ගන්න අවශ්‍ය නැහැ. නමුත් ඔක ඔයාට විතරක් ආව ප්‍රශ්නයක් නෙමෙයි කියලා මතක තියාගන්න. ඔය ඒ ප්‍රශ්නේ සෑම දිනාටම පොදු ප්‍රශ්නයක්. ඒ නිසා ඒ ප්‍රශ්නේ ඔයාටත් ඇවිල්ලා තියෙනවා. ඔයාට අලුතෙන් ආපු දෙයක් නෙමෙයි. ඒ නිසා ඒක ඒ විදිහට ජෙනරලයිස් කරන්න. ඔයා ගිහිල්ලා මුලදී එන ප්‍රශ්න ඔයාට සමාහලට සුමානකින් දෙහින් නැති වෙනවා. සමාහලට ඔයා ඒ තැනට අලුත් ඉන්න. එහෙම නැත්නම් ඒ වැඩේ හරියට තේරෙන්නේ නැති ඉන්න. වෙන්න පුළුවන්. දැන් මමත් දඟුඩු පොසල එනකට ගිහිල්ලා ගිහිල්ලා වැඩ පාර ගන්නකොට මම දන්නේ නැහැ මම සම්පූර්ණ අලුත් කෙනෙක්. එතකොට මම මේක ඉගෙන ගන්න. එතකොට ඉගෙනගෙන ඒක තුලින් ඒ ජයග්‍රහණය ලැබුණා. ඒකයි මගේ උත්තරේ. ඔකට අපිට එක chance එකක් දෙමු සොනාලි ෆර්නෑන්ඩෝ ඉන්න අපිත් එක්ක සොනාලි අට ප්‍රශ්න తీරුණ යොමු කරන්න. Right. Sir මට දැනගන්න පුළුවන්ද සර්ගේ සාර්ථකත්වයේ රහස මොකක්ද? සර් කැපවීමෙන් වැඩ කරන එකද නැත්නම් සර් ටයිම් මැනේජ්මන්ට් එක හරියට කරන හින්දාද? සර් කොහොමද කාල වේලාවල් යොදාගන්නේ? ස්පෙෂලි ෆැමිලි එකට ටයිම් එක වේස්ට් කරන්නේ කොහොමද? සර්ගේ බේබීස්ලා ඉන්නවනම් ඒගොල්ලන්ට ටයිම් මේ වේස්ට් කරන්නේ කොහොමද? එතකොට සර්ගේ මේ සක්සස්ෆුල් ලයිෆ් එකට කොහොමද මේ ටයිම් එක වේස්ට් කරන්නේ කොහොමද කියලා දැනගන්න කැමතියි සර්. විශේෂයෙන්ම මේ අපි ටීචර්ස්ලා හින්දා මේ ඒක ගොඩක් අපිට යෝග්‍යයි කියලා හිතෙන හින්දා
විශේෂයෙන්ම අපිට රිලැක්සේෂන් වෙන්නේ සර් වගේ ඩිෆිකල් කෙනෙක් මෙහෙම රිලැක්සේෂන් වෙනවනะ අපි කොහොමද මේ සක්සස් වෙන්නේ කියලා දැනගන්න තමයි කැමති සර් Thank you ප්‍රශ්නයක් අහන්න අවසර දුන්නට බොහොම සුදි මිස් ඇත්තටම මෙහෙමයි ඔයා කිව්ව කරුණු හැම එකක්ම වැදගත් ඔයා කිව්ව ටයිම් මැනේජ්මන්ට් වැදගත් වෙනවා ඔයා තව මොකද්ද කිව්වේ ටයිම් මැනේජ්මන්ට් courage courage okay courage එක වැදගත් වෙනවා commitment එක වැදගත් වෙනවා ඒ හැම දෙයක්ම වැදගත් වෙනවා ඒකම තමුන්ගේ පවුලෙන් තමුන්ට ලැබෙන සහයෝගය ඉතාමත් වැදගත් වෙනවා මොකද ඔය වැඩවල නිරත වෙනකොට පවුල සඳහා තියෙන කාලය අඩු වෙනවා නමුත් මගෙන් කවුරු හරි ඇහුවොත් කොච්චර වෙලාවක් මං රාජකාරී වැඩවල යෙදෙනවද එහෙම නැත්නම් කොච්චර වෙලාවක් මං පවුලේ වැඩට යෙදෙනවද කියලා ඒකට උත්තරේ වෙන්නේ 24/7 ওই දෙකම ඒ උත්තරේ මම ගෙදර ඇවිල්ලා ගෙදර වැඩ කළා කියලා මගේ ඔෆිස් එකේ කරන්න තියෙන වැඩ ටික මං අමතක කරන්නේ නැහැ. ඒක මගේ ඔළුවේ වැඩ කරනවා. එතකොට හැම වෙලේම ඒව ෂෙයා වෙනවා මගේ ආදරණීය භාර්යාව එහෙම නැත්නම් ආදරණීය දුවරු දෙන්නෙක් ඉන්නවනේ. බේබිස්ලා නෙමෙයි ලොකු අය දෙන්නම married and also they are out of the country. එතකොට ඒගොල්ලන්ගේ ලොකු සහයයක් කරනවා. දැන් මේ මේ අවස්ථාවේ මම මේක කරනකොටත් ඒක ඒ අවස්ථානුකූලව යදා ගන්න ඕන. මම හිතන්නේ සොනාලි මිස් හම්බුණාද උත්තරේ? Right okay. Right thank you. අපිට මම හිතන්නේ ගොඩක් වැදගත් ප්‍රශ්න ඔය work life balance එක ගැන තමයි මම හිතන්නේ මේ ටීචර් සොනාලි ෆර්නැන්ඩෝ රේස් කළේ මම හිතන්නේ අපි කාටවත් නැති දෙයක්. දැන් මේ කාලේ. ඔව්. එතකොට work life balance කියලා ගන්න නැහැ. අපි වැදගත් කරනවා ඒ කාලේ අනිත් කාලේ. ගෙදර ගෙත් කරන්න වැඩේ ඉතින්. ගොඩක් දේවල් discuss කළා. ඇත්තටම වෙලාව යනවා තේරුන්නේ නැහැ මං හිතන්නේ වැදගත්ම කාරණා වෙන්නේ අපි මේ අපේ අත්දැකීම්න්නේ ડોક્ટર බර්නාඩෝ කතා කළේ එතකොට දැනනවා වැඩි පොතෙන් ඉගෙන ගන්නවට වැඩිය වෙන කෙනෙක් ඇත්තටම අත්දැකීම්ෙන් ලබපු කාරණා ගැන කතා කරද්දී අපිට ඒක හිතට දැනන වැඩි I will give one more chance to Kavindi because I don't want to leave anyone behind ප්‍රශ්නයක් තියනවා නම් මැඩම් චූඩි ළමයිට ඉගෙන ගන්නදී ඕමනා වෙන කරුණු මොනවද හොඳින් ඉගෙන ගන්න කැමරේ කොන් කරන්න පුළන්ද ඔයාගේ නම මොකද්ද හරි very young participant yeah පොඩි දුවක් yeah yes ඔයාගේ නම මොකද්ද right yes right දුවේ දෙමව්පියෝ සහ ගුරුවරු කියන විදිහට වැඩ කරන්න ඒක තමයි මට දෙන්න තියෙන එකම උත්තරේ. එහෙම වැඩ කරොත් ඔයගලන්ට වර්ධින්නේ නැහැ. ඒකම කම්මැලි නැතුව කරන වැඩ ටික කරන්න. හොඳට සෙල්ලම් කරන්න, හොඳට පාඩම් කරන්න. මම හිතන්නේ ડોක්ටර් ඉතාමත් short and sweet answers දෙන්නේ. හරිම effective. නමුත් වැඩි වෙලාවක් ගන්න නැතුව answers දෙන්නේ ડોක්ටර් දැන් questions අහන්න ගෝගාල දැන් කට්ටිය race and option එක ගන්නවා. නමුත් I mean we have passed our time. Yes. So thank you very much apita issarahata Dr. Bernard apith ekka welawa thiyena widiyata sambandhu unoth aniwaryama join ela apith ekka ayimoth katha karanne etukara apita puluwang wei me questions walata apita pilithuru laba denna Dr. do you want to take a question or two anymore shall we wrap up if there are one or two questions I don't mind as far as if you don't have any problem I would be much happy to answer those and also I saw one or two chat messages asking for the contact so if there are such members you can give my number right yes doctor I mean api tava session ekak organize karala api hondere welawa thiyena avasthak api katha karagam etukota extensively me da discuss karanna pulan wei so thank you Dr. Bernard for joining us when you have so many things to do on a Saturday with all other commitments so apith ekka ada sambandha vela obuthumaage etamath vyapara shastriye look wedagath tanakinna kene katiyata addakim poddakwat hangan nathuwa
hari openly addakem gana katha kala api university life ek gana katha kala corporate world ek gana katha kala personal life ek gana katha kala so apita kisima guru mushtayak nathuwa me dewal uganala dunnata thank you so much dr bernard apita ek manithune close to 500 participants ada join una ada me session ekata man vishwas karana hemotama අලුත් දෙයක් ඉගෙන ගන්න හම්බෙන්නේ නැති කියලා මොකද මම පෞද්ගලිකවම ගොඩක් දේවල් ඉගෙන ගත්තා මගේ ජීවිතේට සහ work life balance එක work life එකට කොහොමද අපි මුහුණ දෙන්නේ කියලා so thank you doctor and thanks to everyone else thank you Asha and you are a great host and you asked very pertinent questions and it was a very lively discussion and thank you everyone and wish you all the very best thank you so everyone very good care covid-19 pandemic ekak ekak api jeevit wenne travel restrictions lift karala tibbata api hemuma wagakimen katitu karanna ona kala ek ithin wagakima ganath matak karala hemotama parisimin inne kiyalath matak karala thank you this is all from the government team thank you doctor okay thank you bye